බලමු. ආගෙන පළවෙනි ප්‍රශ්නේ පළවෙනි කොටසේ මම කිව්වා මුලින්ම අපි කරේ මේ මූලද්‍රව්‍ය වලට අදාළ අයන තියෙන තැන අඳුරගත්තා. හරි. දැන් Cl- නම් මෙයාට එකක් එකතු වුණා, පොටෑසියම් ප්ලස් එකක් අයින් වෙලා මෙතෙන්ට ආවා, Na+ මෙතෙන්ට ආවා. ওই විදිහට තැන් තුනක තියෙනවා. ඒ තැන් තුනේ තියෙන උච්ච වායු ටික ගත්තොත් කාණ්ඩයේ පහළට හරිය වැඩි වෙනවා. ඊට පස්සේ එකම තැනක ඉන්නවා 3 දෙනෙක්. එතන තීරිය තමයි සම ඉලෙක්ට්‍රොනික ප්‍රභේදවල ඍණ ගතිය වැඩි වෙනකොට අරය වැඩි වෙනවා, ධන ගතිය වැඩි වෙනකොට අරය අඩු වෙනවා. ඔච්චරයි. සම ඉලෙක්ට්‍රොනික ප්‍රභේදවල රින ගතිය වැඩි වෙනකොට අරය වැඩි වෙනවා, ධන ගතිය වැඩි වෙනකොට අරය අඩු වෙනවා. දැන් පහළට අරය වැඩි වෙනවා. එහෙනම් අඩුම කවුද? Na+. එයාට වඩා ආගන්ගේ අරය වැඩි. ආගන ළඟ 3 දෙනෙක් ඉන්නවා. ඒ 3 දෙනාම සමාන ඉලෙක්ට්‍රෝන සහිතයි. ඒ තුනෙන් අරය අඩුම ධන කෙනා. ඒ කියන්නේ K+. ඊට පස්සේ Cl-. ඊළඟට S2- පහළම ඉන්නේ ක්‍රිප්ටන් ළඟ Br-. ඔය ඔක්කොම හරි නම් හරි, නැත්තම් එකක් හරි වැරදි නම් වැරදි. අවශ්‍ය උත්තරේ ලියා ගන්න. ඔන්න ඔහොමයි අරය සංසන්දනය කරන්න. මොකද්ද කරේ? ඒ අදාළ අයන පිහිටන නිශ්චිත තැන අඳුරගත්තා. අගින්න. ඊට පස්සේ නිශ්චිත තැන ගත්තාන් පස්සේ උච්ච වායු තුනක් අපිට එන්නේ. කාණ්ඩයේ පහළට අරය වැඩි වෙනවා. එහෙනම් වැඩිම වෙන්න ඕනේ ක්‍රිප්ටන්. ක්‍රිප්ටන් ළඟ ඉන්න Br- වැඩිම. අඩුම වෙන්න ඕනේ නියෝන්. එයා ළඟ ඉන්නේ Na+ අඩුම. ඒ කියන්නේ මේ කෙටි ක්‍රමයක් මේකේ තියෙන තැන අඳුර ගන්න එක. මෙයා මැද ඉන්න ඕනේ. එයා ළඟ 3 දෙනෙක් ඉන්නවා. ඒ තුනේ ඉලෙක්ට්‍රෝන සමානයි. සමාන ඉලෙක්ට්‍රෝන සහිත ප්‍රභේදවල ඍණ වැඩි වෙනකොට අරය වැඩි වෙනවා, ධන වැඩි වෙනකොට අරය අඩු වෙනවා. හරි. ඊට පස්සේ දෙක දෙවෙනි එක ගත්තොත් එහෙම මේක මම මකනවා. හරි. රෙකෝඩින් එක බලලා අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඒ කියපු දේ මතක හිටියේ නැත්නම් හදාගන්න. උත්තරේ විතරයි අපිට මෙතනදී වැදගත් වෙන්නේ. මේකේ පැහැදිලිවම කියනනේ ක්‍රමය මේන. එන විදිය අවශ්‍ය නැහැ, විස්තර අනවශ්‍යයි. ඊළඟට විද්‍යුත් ඍණතාව. විද්‍යුත් ඍණතාව සංසන්දනය කරන එක නම් කොහොමත් එනවා බලන්න. විද්‍යුත් ඍණතාව ආශ්‍රිතව සංසන්දනය කරන්න තියරි 3ක් තියෙනවා. එක මුහුම්කරණය. මුහුම්කරණය sp3 sp2 sp විදියට අනිවාර්යයෙන්ම විද්‍යුත් ඍණතාව වැඩි වෙනවා. එයා තමයි 1. ඒකෙන් තමයි අනිවාර්යයෙන්ම මුලින්ම හිතන්නේ. ඒකෙන් බැරි නම් දෙවෙනි එකට යනවා. ඒ තමයි ආරෝපණය. ආරෝපණයේ ඍණ උදාසීන ධන පිළිවෙලට වැඩි වෙනවා විද්‍යුත් ඍණතාව. 3 ඔක්සිකරණ අංකය වැඩි වෙනකොට විද්‍යුත් ඍණතාව වැඩි වෙනවා. 4කුත් තියෙනවා ළමයි. මේකට 4ක් ඕනේ. 4 කියන්නේ බැඳුණු පරමාණු වල විද්‍යුත් ඍණතාව වැඩි නම් අදාළ කෙනාගේ ඔක්සිකරණ අංකය වැඩි වෙනවා. මේ ප්‍රශ්නේම පැහැදිලි කරන්න. අනිවාර්යෙන් එක මේක මුහුම්කරණය. sp3 sp2 sp විදියට ඉන්නකොට sp මුහුම්කරණ තමයි විද්‍යුත් ඍණතාව වැඩිම. හැබැයි අපිට ආවොත් එහෙම සමාන මුහුම්කරණ අන්න එනවා ඊළඟට ආරෝපණය වැඩි වෙනකොට වැඩි වෙනවා. එහෙම නැත්නම් ඔක්සිකරණ අංකය වැඩි වෙනකොට වැඩි වෙනවා. ওই දෙක මාරු වෙන්න පුළුවන්. හැබැයි මුහුම්කරණ සමාන වෙලා ආරෝපණ සමාන වෙලා ඔක්සිකරණ අංකත් සමාන වුණොත් අපිට බලන්න වෙනවා ඒ අදාළ පරමාණුවට බැඳිච්ච අනිත් පරමාණුවේ විද්‍යුත් ඍණතාවය ඒක වැඩි වෙන තරමට අනිවාර්යයෙන් මේ අදාළ කෙනාගේ විද්‍යුත් ඍණතාව වැඩි වෙනවා. මෙතෙන් අනිවාර්යයෙන් මේක ඕනේ. මුලින්ම අපි ව්‍යුහ ටික අඳිමු. දැන් මේක මේ කාබනික සංයෝග තිබ්බට ඕගනික් ප්‍රශ්නයක් නෙමෙයි, බන්ධන පාඩමෙන් එන ප්‍රශ්නයක්. ඒකේ මුලින්ම තියෙනවා CH3 CH2 Br. හැලජනයේ බැඳුණු කාබන් කියන්නේ මෙන්න මේ කාබන් වනේ. හරි. දෙවෙනි එක්කෙනා CH2 F. තුන්වෙනි එක්කෙනා CH2 Cl. හතරවෙනි එක්කෙනා පස්වෙනි එක්කෙනා බලන්න පොඩි තියරියයි තියෙන්නේ. මේවා ඉගෙනගෙන තියෙනවා. අයි කිසි කතාවක් නෑ. මම කොහොමත් ඉගෙනනවා, මං විතරක් නෙමෙයි ඕනම ගුරුවරෙක් ඔය පාඩම් හරකෙට් උනත් උගන්වන්න පුළුවන්. ඔය තියරිය උගන්වනවා. හැබැයි ඔයගොල්ලන්ගේ ඔළුවේ නෑ. ඒ නැති වෙන්න හේතුව එකක් ඔයගොල්ලන්ගේ වැරද්දක් තමයි. අනිත් එක මේ විෂයේ තියෙන කැපැසිටියත් එක්ක එහෙම අමාරුයි. උඹලා වෙලාවක් තිබ්බොත් විතරයි ඉගෙන ගන්න. ඒක අපි දන්නවා. ඒක හදන්න කාලය ඕනේ. ඒකයි මෙච්චර කලින් මේ වැඩේ පටන් ගත්තේ. අනේ අන්තිම නම් කරන්න බෑ හොඳේ. අන්තිමට මැජික් පෙන්වන්න බෑ. මේ පාරේ උන්ගෙන් අහලා බලගන්න. කෙලවගෙන තියෙන නැති වෙන්න. කිසි කතාවක් නැහැ. දැන්
මෙන්න මේ කාබන් ගැන අහන්නේ. අන්නේ කාබන්ගේ මුහුම්කරණය sp3. ඇයි යම්කිසි කෙනෙක් වටා සිග්මා බන්ධන 4යි නම් මුහුම්කරණ sp3 1 2 3 4යි 3 1 4යි. මෙයා වටේ 1 2 3යි sp2. මෙයා වටේ 1 2 3යි sp2. මෙයා වටේ සිග්මා 2යි 1 2යි sp. මෙයා වටේ 1 2යි sp. මම හැමදාම කියන දෙයක්. දැන් මේවා ආයි රිවිෂන් එකේ කතා කරනවා හැබැයි ස්පීඩ් කතා කරන්නේ. ඒ වුණාට 20යි 28 පොඩි උන්ට පිළිවෙලට කරගෙන යන්නේ. හරිද? ඉතින් යම් කිසි කෙනෙක් මේවා මගේ ඉගෙන ගන්න බැරි වෙලා මිස් වෙලා නම් සතයක්වත් ගන්නෙ නැහැ. ඒ ක්ලාසස් වලට එන්න. හරි එන්න නිකන් බෑ වගේ නම් රෙකෝඩින් දැම්ම වඩු ගානේ බලපළ. ඒවා ඉතින් බැලනවද නැද්ද කියලා මම දන්නේ නැහැ. ආයි තව chance එකක් නැහැ හොඳේ. ඕක මිස් කරගත්තොත් එන්නේ ෆස්ට් ෂයි එක කෙලවගෙන සෙකන්ඩ් ෂයි ආයි මුලින් ඉඳන් ලෑස්ති වෙන්න වෙනවා. සිල්ලරට ගන්න එපා. කරුණා කරලා මේ ඔන්ලයින් එකේ ලීඩින් ඉන්නේ උන් ටික ගහන බයිලේ විශ්වාස කරලා සිල්ලරට සයන්ස් මැත්ස් කරලා ගොඩ යන්න හිතා ගන්න නම් එපා. සහ ඒගොල්ලෝ කියන රිසර්ච් විශ්වාස කරන්නත් එපා. උන් ලංකාවෙන්ම අංක ටිකක් අරගෙන කිව්වයි කියලා. යථාර්ථයේ මිනිසුන් ඉගෙන ගත්ත ළමයි නෙමෙයි ඇත්තටම. හරිද? තමන්ගේ මට්ටම තමන් දන්නවනේ මේක කරන ඕනම ළමයෙක්ට කරත හැකි හැබැයි හරියට කරොත් විතරයි. දැන් ඔන්න මුහුම් කරන ටික අඳුරගත්තා. sp3 sp2 sp2 sp sp. ඊට පස්සේ මෙන්න තියරිය. මුහුම් කරණය වැඩි වෙනකොට විදුරින්තාව වැඩි වෙනවා. එතකොට sp දෙන්නෙක් ඉන්නවා. එහෙනම් මුන් දෙන්න තමයි වැඩිම. ඊට පස්සේ sp2 දෙන්නෙක් ඉන්නවා. මෙයා sp3 එහෙනම් අඩුම කෙනා මෙයා. ලොවෙත් අඩුම වෙන්න ඕනේ ch3 ch2 br. අර දෙකට එනවා. දැන් මුහුම් කරණයෙන් කියන්න බෑ sp2 දෙකක් තියෙන නිසා ඊළඟට බලනවා ආරෝපණය. මේ කාබන් ගෙවත් කිසිම ආරෝපණයක් නැහැ. එහෙනම් ඊළඟට බලනවා ඔක්සිකරණාංකය. ඒක කොහොමද ගන්නෙ? කාබන්ට H බැඳිලා ඉන්නකොට කාබන්ගේ විදුරින්තාව වැඩි නිසා මේ කාබන්ට ලැබෙන්නේ මොකක්ද? ඍණ එකක්. H ට වඩා කාබන්ගේ වැඩිනේ. මේ දෙන්න ගත්තම කාබන්ට ලැබෙන්නේ ධන එකක්. හරිද? තනි බන්ධනයක් නම් විදුරින්තාව වැඩි කෙනාට ඍණ එකක් අඩු කෙනාට ධන එකක්. මේකෙදි මෙයාට එතකොට ඍණ එකයි බිඳුවයි. මෙතෙන්ට ආවත් මෙයා නිසා මෙයාට ධන එකයි මෙයා නිසා මෙයා ඍණ එකයි බිඳුවයි. හැබැයි ඇත්ත කතාව එහෙම නෑ. ඇයි දන්නවද? දැන් ෆ්ලෝරින් සහ ක්ලෝරින් ගත්තොත් මෙන්න මෙතෙන්ට හතරවෙනි සංකල්පය ඕනේ. ඒ මොකද්ද? ඒ අදාළ කෙනාගේ මේ දෙකේම මුහුම් කරනත් සමානයි, ආරෝපණ සමානයි, ඔක්සිකරණාංක සමානයි. හැබැයි එයාට බැඳිච්ච පරමාණුව ගත්තොත් විදුරින්තාව වැඩි එක්කෙනා ෆ්ලෝරින්. ෆ්ලෝරින් නිසා මෙයාට ලැබෙන ධන ගතිය මෙතන ලැබෙන ධන ගතියට වඩා වැඩි. ඇයි ෆ්ලෝරින් කියන්නේ ක්ලෝරින්ට වඩා විදුරින්තාව වැඩි කෙනෙක්. ඒ නිසා මේ පැත්තට ඇදෙනවා වැඩි. ඒතර මේ කාබන්ට ලැබෙන ධන ගතිය වැඩි. ඒ නිසා අනිවාර්යෙන්ම ඔය දෙක දෙන්නම sp2 වුණාට ඒ දෙකෙන් අඩුම කෙනා මෙයා ඊට පස්සේ මෙයා. ඔය කතාවමයි අතනටත් තියෙන්නේ. දෙන්නම sp මෙයා නිසා මෙයාට ලැබෙනවා ධන එකක්. මෙයා නිසා මෙයාටත් ලැබෙනවා ධන එකක්. මේ පැත්ත වැඩක් නැහැ පරමාණු දෙක සමානයි. මේකෙදිත් මම මේ පැත්ත ගැන සැලකුවේ නැත්තේ දෙකම කාබන් පරමාණු නිසා. එතකොට ඒකෙදි ෆ්ලෝරින් කියන්නේ විදුරින්තාව වැඩි කෙනෙක් නිසා එයාට කාබන්ට ඒ නිසා කාබන්ට ලැබෙන ධන ගතිය වැඩි. එතකොට මොකද වෙන්නේ? ඒ දෙන්නගෙම HC ත්‍රිත්ව බන්ධන Cl ට වඩා HC ත්‍රිත්ව බන්ධන C ඔච්චරයි. ඕගොල්ලෝ පේපරේ මේ ප්‍රශ්නේ අහනවා. හරි. මම සාමාන්‍යයෙන් ඔය අන්තිමට අර වෙන බයිලකාරයෝ ටික වගේ මේ ගෙසින් දීලා ගෙසින් දුන්නොත් ගුරුවරු 10 දෙනෙක් දුන්නොත් එකෙක් හරියනවා එච්චරයි. සියල්ල දැනගෙන යන්න ඕනේ. අලවගෙන ගිහිල්ලා කරන්න බෑ. මොකද්ද තියරිය? වෙන තියරිය. මෙච්චරයි ප්‍රශ්නෙට උත්තරයට ඕන වෙන්නේ. විදුරින්තාව තීරණය කරන සාධක 4යි. ඇත්තටම 3යි. එක මුහුම්කරණය. අදාළ පරමාණුවේ මුහුම්කරණ sp3 sp2 sp පිළිවෙලට අනිවාර්යයෙන්ම විදුරින්තාව වැඩි වෙනවා. ඒක තමයි එකට හිතන්නේ. විදුරින්තාව කියන්නේ මුහුම්කරණයේ සමාන දෙන්නෙක් ආවොත් බලනවා ඒ අදාළ පරමාණුට ලැබිලා තියෙන ආරෝපණය. මේ කාගේවත් ආරෝපණයක් නැහැ. ඒ ආරෝපණය ආව ඍණ උදාසීන ධන පිළිවෙලට වැඩි වෙනවා. ඊට පස්සේ ඔක්සිකරණාංකය. එකම මුහුම්කරණ තිබ්බොත් ඔක්සිකරණාංකය වැඩි වෙනකොට විදුරින්තාව වැඩි වෙනවා. ඔක්සිකරණාංකය බැලුවොත් පේනවා මේ දෙකටම සමාන අගයක්, මේ දෙකම සමාන අගයක්. අනිවාර්යෙන් මෙයාට වඩා අර දෙන්නම වැඩි sp නිසා. හැබැයි හතරවෙනි සාධකයක් තියෙනවා. මේ ඔක්කොම සමාන වුණොත් බැඳිච්ච පරමාණුවේ විදුරින්තාව. මෙයාගේ විදුරින්තාව වැඩි නිසා මේ කාබන්ට ලැබෙන ධන ගතිය වැඩි. මෙයාට වඩා මෙතන වැඩි. ඔන්න පිළිවෙල. හරි. එක තැනක් හරි වැරදි නම් සම්පූර්ණයෙන්ම වැරදි.
අවශ්‍ය කෙනෙක් මේ නෝට් එක වෙනම හදාගන්න. මේවා අපි ගන්නලා තියෙනවා බන්ධන පාඩමේ. පේපර් හරහා තමයි දැනුම ස්ථාවර වෙන්නේ. කිසි කතාවක් නැහැ. මේකේ අරමුණ මේ විභාගයට කලින් ෆුල් පේපර්ස් අඩුම තරමේ 15ක්වත් කරන එක. එතෙන්ද මේවා හදාගෙන යන්න ඕනේ. ඊට පස්සේ 3 අන්න ඉනෝගනික්. අවශ්‍ය දෙයක් ඉක්මනට සටහන් කරගන්න, කලබලයට සටහන් කරගන්න බැරි වුණොත් රෙකෝඩින් එක බලන්න. මම ඒව දාන්නම්. බොහෝ දුරට ඉරිදා වෙනකොට ඔක්කොම ටික දානවා. ඊළඟට ලිතියම් කාබනේට්, සෝඩියම් කාබනේට්, පොටෑසියම් කාබනේට්, බේරියම් කාබනේට්, රුබීඩියම් කාබනේට්. මොකද්ද තියරිය? බේරියම්, ලිතියම්, සෝඩියම්, පොටෑසියම්, රුබීඩියම්. හරි. පළවෙනි කාණ්ඩේ ආගෙනකෝ. දැන් හොඳට තියරි මතක ළමයෙක්ට මේකේ උත්තරය ගැන පොඩි සැකයක් වෙනවා. ඇයි? පළවෙනි කාණ්ඩේ කාබනේට වලින් ජල ද්‍රාව්‍ය කවුරු විතරද? ලිතියම් පමණයි. ලිකාපෆ්. මොකද්ද? ලිතියම් කාබනේට, ෆොස්ෆේට, ෆ්ලෝරයිඩ් පමණක් ජල ද්‍රාව්‍යයි. ඊටු සියලුම ලවණ ජල ද්‍රාව්‍යයි. එහෙම කිව්වට දැන් හරි ජලයේ දිය වෙනවයි කිව්වට දියවීමේ හැකියාවක් තියෙනවනේ අඩු වැඩි. දැන් මේ තියෙන්නේ පළවෙනි කාණ්ඩේ සෙට් එක. ලොවෙත් ඔය සෙට් එකෙන් ජල ද්‍රාව්‍යතාව අඩුම කෙනා මෙයත් අදාළයි. නෙකෙන්නේ. රුබීඩියම් කාබනේට් පොඩි අවුලක් තියෙනවා. Rb2N1. හරි. ඒක හදා ගන්න. හරි. රුබීඩියම් කාබනේට්ගේ අවුලක් තියෙනවා. Rb2 නැත්නම් ඒක ධන දෙකක් වෙන්න එපා. හරි. රුබීඩියම් ප්ලස් නිසා. බලන්න. අපි පළවෙනි කාණ්ඩයේ සෙට් එක ගත්තොත් මෙයයි අරයයි ජල ද්‍රාව්‍යතාව අඩුම ලිතියම් කාබනේට්. එතනින් එහාට කාණ්ඩේ පහළට ඉතුරු සියල්ලම දිය වෙනවා තමයි ද්‍රාව්‍යතාව වැඩි වෙනවා. සියල්ල දිය වෙනවා ලිතියම් කාබනේට් හැර පළමු කාණ්ඩේ ඉතුරු සියලුම කාබනේට් දිය වෙනවා. හැබැයි කාණ්ඩේ පහළට ජල ද්‍රාව්‍යතාව වැඩි වෙනවා. ඒ කියන්නේ සෝඩියම්, පොටෑසියම්, රුබීඩියම්. දෙවන කාණ්ඩේ කාබනේට පළමු කාණ්ඩේ කාබනේට වලට සාපේක්ෂව ජල ද්‍රාව්‍යතාව අඩුයි. ඔන්න උත්තරේ. බේරියම්, ලිතියම්, සෝඩියම්, පොටෑසියම්, රුබීඩියම්. හරි. දැන් ඔන්න තියරි ගත්තොත් එහෙම S ගුණිත කියන්නේ ලිතියම් කාබනේට් ජල ද්‍රාව්‍යයි. හරිද? බේරියම් ගත්තොත් බේරියමුත් අද්‍රාව්‍යයි කියලා කතා කරන්නේ. අර සෙට් එක ද්‍රාව්‍යයි. ද්‍රාව්‍ය වුණාට ද්‍රාව්‍යතාව පහළට වැඩි වෙනවා. දිය වෙනවා තමයි දියවීමේ හැකියාව පහළට වැඩි වෙනවා. අයින් සප්පිලිවල බේරියම්, ලිතියම්, සෝඩියම්, පොටෑසියම්, රුබීඩියම්. රුබීඩියම් කාබනේට්ගේ Rb2 කියලා දා ගන්නවා. බන්ධන කෝණ. හරි. කතා කරන්න එපා. බන්ධන කෝණ වලදී NF3, NH3, NH4+, NOCl, NO2+. මරු ප්‍රශ්නය. අපි ලුයිස් වියර් ටික අඳිමු. NF3, NH3, NH4+, NOCl, NO2+. හරි. අවශ්‍ය ටික විතරයි මම ගත්තේ. දැන් මෙයාගේ මුහුම් කරන්නේ මොකද්ද? sp3. මෙයාගේ මුහුම් කරන්නේ sp2. මෙයාගේ මුහුම් කරන්නේ sp. මෙයත් sp3, sp3. හරි. බලන්න. ඒතර අපි
පොඩ්ඩක් එමය ගිය සතියේත් ඔක් ගියාන්නේ. මෙතන ගත්තන් පස්සේ අങ്ങിන ලුවිස් ව්‍යුහේ අඳිනවා. ලුවිස් ව්‍යුහේ ඇඳන් පස්සේ අපිට ලැබෙනවා මුහුම් කරන ටික. මුහුම් කරන අනුව කෝණය කියත හැකි. SP මුහුම් කරනයක් නම් අනිවාර්යයෙන්ම කෝණය අංශක 120යි. SP2 නම් SP නම් 180යි. SP2 නම් 120යි. හැබැයි SP2 වල එකසර යුගලක් තිබ්බොත් 2.5ක් අඩු වෙනවා. එක යුගලකට 2.5ක් අඩු වෙනවා. SP3 නම් 109.5යි. දැන් මෙතෙන්ට આવොත් මෙයත් SP3 ඒ කියන්නේ 109.5යි. හැබැයි මේ 109.5 තියෙන හතරෙන් එකසර යුගලක් තියෙන නිසා 2.5ක් අඩු වෙනවා. මෙතනත් 109.5න් 2.5ක් අඩු වෙනවා. අන්න ඒ විදිහට අපි මුලින්ම මූලික කෝණය අහගින්න මූලික කෝණය ගොඩනගා ගන්නවා. හරිද? SP3 109.5යි, SP2 120යි. හැබැයි 2.5ක් අඩුයි. මේක 180යි. මේක එක සැරයක් එන්න බෑ. SP3 2.5ක් අඩුයි. මෙතනත් 2.5ක් අඩුයි. මේ දෙක සමානයි කියලා හිතෙන්නේ. අන්න ප්‍රශ්නේ එන තැන. ওই දෙක සමාන නැහැ. මුලින්ම අපි අර ටිකේ විචලනය ගත්තොත් එහෙම කෝණය වැඩිම අනිවාර්යෙන් 180 වෙන්න එපයි. ඒ කියන්නේ NO2+. ඊට පස්සේ කවුද? NOCl. ඊට පස්සේ NH4+. මං හිතන්නේ ගොඩක් දුරට ඔතෙන්ට වෙනකන් හැමෝම ගන්න ඇති. ඊළඟ දෙක. හරිද? සමහරව ඉන්නවා දැන් මේ දෙක සමානයි කියලා නෙන්නේ. ඌ මොකද කරන්නේ? ලකුණ මගලා ටිපෙස් කරලා සමාන ලකුණක් දාන්න. යකෝ පිස්සු කෙලින්න එපා. අපිට වෙනස් කරන්න බෑ. මේ දෙකේ වෙනසක් තියෙනවා. ওই දෙකේ වෙනස රඳාපවතින මොන මොකක් මතද? මෙන්න මෙතන. හරි. මේවා විල්ලා අති විශේෂ තැන්. ඒ කියන්නේ සාමාන්‍ය තියරියකින් මේක පැහැදිලි කරන්න බෑ. මේකට ආවේනික තියරියක් තියෙනවා. මේකේ මේ බන්ධන ඉලෙක්ට්‍රෝන වලාව ඇදෙන්නේ මේ පැත්තට. මේක ඇදෙන්නේ මේ පැත්තට. අපි මුලින්ම උත්තරේ බලමු. උත්තරේ ගත්තොත් එහෙම මේකේ කෝණය NF3 තමයි අඩු. ඊට පස්සේ NH3. මෙයා 107යි. මේක 102.5යි. අන්න දැක්කද? අර අපි පැහැදිලි කරන අර බේසික් ක්‍රමයට වඩා සෑහෙන වෙනසක් තියෙනවා. අපි මෙතන බලාපොරොත්තු වෙන 109.5න් 2.5ක් අඩු වෙයි කියලා දෙන්නගෙම නෑ මේක සෑහෙන අඩු වෙලා. ඒකට හේතුව තමයි මෙයාගේ මේ ඉලෙක්ට්‍රෝන වලාව මේ පැත්තට ඇදීමත් මෙයාගේ ඉලෙක්ට්‍රෝන වලාව මේ පැත්තට ඇදීමත්. පෙස්පවාදය කියන්නේ බන්ධන සහ එකසර අතර විකර්ෂණයනේ. එහෙම ගත්තම් පස්සේ දැන් මෙයාගේ ඉලෙක්ට්‍රෝන වලාව මේ පැත්තට ඇදෙනවා. දැන් සාමාන්‍යයෙන් අපි බන්ධන කෝණයක් අර හැම එකේම විස්තර කරද්දී දැන් මෙතන බන්ධන කෝණය විස්තර කරද්දී මේ කෝණයනේ සලකන්නේ. ඒ කෝණය සලකන්න මේ දෙකේ විකර්ෂණයනේ ගන්න. මේක එහෙම නැහැ. මෙතනදී අපි සලකන්නේ මෙන්න මෙතන. හරිද? මේ පැත්තේ විකර්ෂණය සලකන්නේ. හරිද? මේ පැත්තෙන් නෙමෙයි ගන්නෙ. මුලින් මේ උත්තරේ ලියා ගන්නකො මම ඊට පස්සේ කියන්නම් ඔබ. එතන පොඩි දෙයක් එකතු කර ගන්න ඕනේ. කනා ගැහුවොත් ඇරෙන්න අනිවාර්යෙන් වරද්දලා ඇති. අන්තිම දෙකෙන් මුල් දෙකෙන් තමයි වැඩේ කෙලව ගන්න. NF3, NH3, NH4+, NOCl, NO2+. හරි. ලියාගන්න මෙහෙම. ඕකේ හරි කමක් නැහැ. උතර කමක් නැහැ ලියාගන්න. හරි. NF3 හා NH3 වල
NF3 හා NH3 වල එකම හැඩ හා එකම මුහුම් කරන පැවතියද එකම හැඩ හා එකම මුහුම් කරන පැවතියද NF3 වලදී N වලින් ඉවතට ඉලෙක්ට්‍රෝන වලාව ඇදේ. NH3 වලදී M දෙසට ඉලෙක්ට්‍රෝන වලාව ඇදේ. හරි. ඒක පේන්න තියෙනවානේ. NF3 වල මේ පැත්ත ඇදෙනවා, NH3 වලදී මේ පැත්ත ඇදෙනවා. හරිද? ඒ ඇදුනන් පස්සේ වෙන දේ තමයි මෙයාගේ එන්මත් එකසර ඝනත්වයේ සාපේක්ෂව දැන් අඩු වෙනවා. තියෙන දෙකක් තියෙනවා. මේ දෙකේම දෙක තියෙනවා. නමුත් මෙයාගේ මෙහෙට ඇදෙනවා, මෙයාගේ මේ පැත්තට ඇදෙනවා. එන්මත් එකසර ඝනත්වයේ වැඩි වෙනවා දැන් මේකෙදි. එන්මත් එකසර ඝනත්වයේ වැඩි වුණාම පස්සේ අපිට සාමාන්‍යයෙන් හිතෙන්නේ මේ පැත්තෙන් දැන් මේක එකසර ඝනත්වයේ වැඩිනේ. මෙයා සහ මෙයා අතර විකර්ෂණය වැඩි කියලා මෙතෙන්ට වඩා. ඒතර විකර්ෂණය වැඩි වෙනකොට කෝණය අඩු වෙන්න ඕනේ. හරිද? එන්මත් එකසර ඝනත්වයේ වැඩි වෙනකොට එයා සහ මෙයා අතර විකර්ෂණය වැඩි වෙනකොට මේ පැත්තෙන් මෙහෙන් කෝණය අඩු වෙන්න ඕනේ. ඒක නෙමෙයි වෙලා තියෙන්නේ. ඒකට හේතුව තමයි මේ පැත්තේ අපි සාමාන්‍යයෙන් මෙතනින් විකර්ෂණය කතා කරන්නේ. මේ දෙදෙනා අතර. මේ කියන්නේ මේක පැහැදිලි කරන්න දීලා තියෙන තියරිය. 102.5ක් දක්වා අඩු වෙන්න හේතුව. එයා ගන්න ඊට පස්සේ මෙහෙම. මොකද්ද අපි අන්තිමට ලිව්වේ? ඇහෙන්නේ නැහැ. කියපල බා. ඇදේ ඊට පස්සේ මෙහෙම ලියාගමු. එවිට NF3 වලදී NF3 වලදී බන්ධන අතර විකර්ෂණය බන්ධන අතර විකර්ෂණය බන්ධන දෙක අතර NH3ට වඩා NH3ට වඩා වැඩි වේ. පොඩේ අඩු වේ. වැඩි නෙමෙයි අඩු වේ.
එනම් මෙහි බන්ධන කෝණය අඩුවේ. හරි. ওই විචලනය පැහැදිලි කරලා තියෙන්නේ කොහොමද? ඒවා බන්ධන පාඩමේදී උගන්වන સિદ્ધාන්ත නෙමෙයි. මතක තියාගන්න එකම හැඩ එකම මුහුම් කරන තිබ්බට NF3 වල අඩුයි කියලා. හරි. ඊළඟට පාන්සුළු පරීක්ෂාවේ පිට කරන විකිරණ වල ශක්තිය. ඕකට තියරි දෙකක් ඕන. එකක් මොකද්ද? රන් තැඹිලි කන කොල්ලා නිල් ඉන්ඩම් දකි. අහලා තියෙනවනේ. රතු තැඹිලි කහ කොළ නිල් ඉන්ඩිගෝ දම්. රතු තැඹිලි කහ කොළ නිල් ඉන්ඩිගෝ වයලට්. ශක්තිය වැඩි වෙන ඕන පැත්තටද? ශක්තිය වැඩි වෙන්නේ මේ පැත්තට. ද පිස්සු දෙයක් අනිත් පැත්ත. රතු පාට ශක්තිය අඩුයි. ඒ නිසා ඔය කැපිලා පේන්න කැමති කට්ටිය රතු පාට ඇඳන්නේ. ඉක්මනට ඇහැට පේනවා. තේරුණාද? කැත විදිහට හිතන්න නැත්නම් තව කතාවක් කියන්නද? ඕනේ නෑ. අයියා එහෙම හිතන්නේ. දැන් මිනිස්සෙක්ගේ තොල් රතු පාටයි. ආකර්ෂණය වෙන්න. හරි. වෙන පුතිතක් යන්න එපා. රතු පාට තමයි ඇහැට ඉක්මනට ග්‍රහණය වෙන වර්ණය. යකෝ අනුතුරු සංඥාවේදී රතුලා තියෙන හේතුව ඒකයි. අර රතු පාට මෙරුන් පාට ඇඳලා ඉන්නේ කැපිලා පේන්න කැමති පිරිස් තමයි. නිල් පාට, දම් පාට කියන්නේ කැපිලා පේන්න කැමති නැති පිරිස් අඳින. ඒක ඇහැට පේනවා අඩුයි ඒ වර්ණේ ටික. කොහොමද රතු පාට ඉඳන් අර පැත්තට යනකොට ශක්තිය වැඩි වෙනවා. ඊට පස්සේ පහන්සිලු වර්ණ සෝඩියම් මොන පාටද? දීප්තිමත් කහ පාට. ඊට පස්සේ බේරියම් කොළ පාටයි. ඊළඟට පොටෑසියම් මේ පැත්තේ දම් පාටයි. ඊට පස්සේ ලිතියම් ක්‍රිම්සන් රතු පාටයි. ඊළඟට කැල්සියම් තැඹිලි රතු. එරන් මේ තමයි ශක්තිය වැඩි වෙන පැත්ත. ලිතියම්, කැල්සියම්, සෝඩියම්, බේරියම්, පොටෑසියම්. පහන්සිලු වර්ණ ටික මතක තියෙන්න ඕනේ. ඊට අමතරව රතු තැඹිලි කහ කොළ නිල් ඉන්ඩිගෝ දම් මම හිතන්නේ සිස්සත් කරන පොඩි උනුත් දන්නවා ඒක නම් වර්ණාවලියේ ශක්තිය වැඩි වෙන පිළිවෙල. ඒ රන් තැඹිලි කන කොල්ලා නිල් ලිබ්බන් දකි කියලා උගන්වන්නේ ඒ කාලෙන්නේ. හරි. දැන් තේරෙනවනේ ඔය ප්‍රශ්නේ කරපු නිසා තමයි ඔතන ඕගොල්ලෝ බහුතරය අදාඳුරගත්තේ. අම්මට ශ්‍රී මේක කරන්නේ මෙහෙම නැත්තම් තොපි හිතුවද සෝඩියම්, බේරියම්, පොටෑසියම්, ලිතියම්, කැල්සියම් දුන්නාන් පස්සේ මේක මොකෝ අවකලනය අනුකලනය කරලා ගන්න බෑ. පහන්සිලු වර්ණ වලින් තමයි ශක්තිය වැඩි වෙන පිළිවෙල ගන්නෙ. ඔය දෙකම උගන්වලා තියෙනවා. මේක උගන්වන්නේ මොන පාඩමේද? පළවෙනි පාඩමේ. මේක ඉගෙනුවේ S ගොනුවේ. ආය දෙක කම්බයින් වෙලා තමයි ප්‍රශ්නේ එන්නේ. ඕක තමයි කෙමිස්ට්‍රි වගේ විෂයක් කෙලව ගන්න හේතුව පැට්‍රික්ස් එක නැතිවීම. හරි. ආගින්න. ඊළඟට මේ අණු සඳහා වඩාත්ම පිළිගත හැකි ලුයිස් ලකුණු තත්ත්වය. ඔතන පහක් තියෙනවා. 6 ගානේ 5යි 30යි. 4ක් 5 30යි. හරිද? ඔහොම තමයි ස්ට්‍රක්චර්ඩ් එකේ ලකුණු වෙන්නේ 400ෙන් දෙන්නේ. හැබැයි 100ෙන් කීයද? 1.5යි. ඒ කියන්නේ මෙහි පහම හරියට කරොත් MCQ එකමාරක් හරියට කරා වගේ තමයි. ඔහොම තමයි ලකුණු හැදෙන්නේ. හරිද? ඊළඟට ඕගොල්ලෝ කැමති වුණත් අකමැති වුණත් හරි මොටිවේෂන් වලට දෙයක් කරන්න බෑ. යථාර්ථය වෙනුවෙන් ප්‍රැක්ටිස් කරන්නයි ඕනේ. මෙන්න තියෙනවා සැකිල්ලක් CCNO මේ සැකිල්ලේ වඩාත්ම පිළිගත හැකි ලුයිස් ව්‍යුහය. මෙහෙම ෆයි බන්ධන දෙකක් දාලා මෙතෙන්ට එක සැර යුගල් 3ක් දාලා මයිනස් කරලා ප්ලස් කරලා ඕක තමයි මෙයාට අඳින්න පුළුවන් ස්ථායිම ලුයිස් ව්‍යුහය. හරිද? ලුයිස් ව්‍යුහයක් අඳින විදිය ගැන අපි දැන් කතා කරලා තිනවා. ලොකුවට හිතන්න දේවලුත් නැහැ. මෙහෙම අණුවක් දැක්කන් පස්සේ මේ බලන්න. කොහෙන්ද අපි පටන් ගන්නෙ? ආගෙන කොහෙන්ද පටන් ගන්නෙ? මම නිකන් එකක් ඕනනම් මතක් කරලා දෙන්නම්. අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් 28 පොඩි උන්ගේ පන්තියකට ඇවිල්ලා වැඩේ ගොඩ දා ගන්න පුළුවන් පිළිවෙලට. මම ලුයිස් ව්‍යුහ අඳින්න ඉගෙනුවේ ළමයි නිකන් ඔහෙ දෙපැත්ත බලලා අඳින්න නෙමේ ක්‍රමයක් ඉගෙනුවා. මේ හැම පරමාණුවෙම කාණ්ඩාංකයට සමාන ගාණක් ගන්නවා. හයිඩ්‍රජන් එක ගානේ 3යි. කාබන්ගෙන් කාබන් 4 වෙනි කාණ්ඩේනේ 8යි. නයිට්‍රජන් 5 වෙනි කාණ්ඩේනේ 5යි. ඔක්සිජන් 6 වෙනි කාණ්ඩේ. එතකොට කීයද? 8යි 11යි 16යි 6යි කීයද? 22යි. 22 දෙකෙන් බෙදුවම 11යි. හරිනේ ගත්තානේ මෙතන වැදුනොත් ඔක්කොම කියලා වෙනවා. 3යි කාබන්ගෙන් 8යි නයිට්‍රජන්ගෙන් 5යි 6යි. හරිද? 11යි 19යි 22යි 11යි.
A11න් මේ ඇඳලා තියෙන නිරි කැලි ටිකක් ශකිලි වලට 1 2 3 4 5 6යි 6ක් ගියා. තව ඉතුරුයි කීයක්ද? 5ක්. අන්න ඒ 5 අපි මේකට මුලින්ම දෙනවා. මේකට දෙනකොට දෙන්නේ වටේට. වටේට දෙනවයි කියලා හයිඩ්‍රජන්ට දෙන්න බෑ. මෙන්න මෙයාගේ අෂ්ටකය හදනවා. 3යි. ඊට පස්සේ එකක් ඇර එකක් අපි යට හදන්නේ. මෙතන අට තියෙන නිසා මෙතන හදන්න නැතුව මෙතෙන්ට දෙනවා. ඔන්න අෂ්ටකය හැදුවා. දැන් මෙතන යුගල් 11ක් තියෙනවනේ 1 2 3 4 5 6 7 8 9 10 11යි. ඊළඟට ආරෝපණ 1 2 3 4 5 6 කාණ්ඩාංකය 4යි 6ක් තියෙනවා 2 මයිනස්. 1 2 කාණ්ඩාංකය 5යි 2ක් තියෙනවා 2 ප්ලස්. 1 2 3 4 5 6 7යි මයිනස්. 1 2 3 4 5 මෙතන 2 ප්ලස් නෙමෙයි 3 ප්ලස්. ඔයගොල්ලෝ මේක හරියට කරා නම් ඍණ 2යි ඍණ 1යි ඍණ 3යි ධන 3යි බිඳුවයි. 90 උදාසීනයි. දැන් අෂ්ටකේ නැත්තේ කාගේද? නයිට්‍රජන්ගේ නැත්තේ. නයිට්‍රජන්ගේ අට නැති කොට අපි අට හදන්න එයාට යාබදව ඉන්න අයගෙන් ඉලෙක්ට්‍රෝන ගන්නවා. මෙන්න මේක මෙහෙම ඇඳ ගමන් මේ දෙක මෙයාටත් අයිති වෙනවා. එතකොට මේක 6ක් වෙනවා. තව දෙකක් එනවා මේකත් දැම්මම. අවසානයේ මෙයාගේ ලුයිස් ව්‍යුහය ඔච්චරයි. හරිද? ඔහුගේ ක්‍රමවේදයක් තියෙනවා. දෙවැනි එක. හරි. ඒක නම් මම එන විදිය ඇඳ ඇඳ ඉන්නේ නැහැ. මෙන්න මෙහෙම එන්නේ. 3 මේක. ඒ කියන්නේ අපි මේ ස්ථායම ව්‍යුහ විදිහට සලකන්නේ කිසිම ආරෝපණයක් එන්නේ නැති ව්‍යුහ. ලකුණු තත්ත්වය දාගන්න 5 3 15යි. 5 3 15යි. ආරෝපණ ව්‍යාප්තිය අවම අවස්ථාව තමයි අපි ගත්තේ. ඊට පස්සේ A හා B සඳහා තවත් ලුයිස් ව්‍යුහ අඳින්න සංප්‍රයුක්ත ව්‍යුහ. කවුද A? අඳින්න. ඒ කියන්නේ මෙන්න මෙයා. මේ බලන්න. මේකට අඳින්න පුළුවන් සංප්‍රයුක්ත ව්‍යුහ ගන්න මේක දිහා බලපු ගමන් කීයට හැකි. මේක ෆයි බන්ධන දෙකයිනේ. සංප්‍රයුක්ත ව්‍යුහ වල ෆයි බන්ධන වෙනස් වෙන්න බෑ. මේ ෆයි බන්ධන දෙක තියෙන්න පුළුවන් තව විදි ගත්තොත් එහෙම මෙතන එකයි මෙතන එකයි දෙකයි මේ තුනම ෆයි බන්ධන දෙකම මෙහෙට අවිල්ලා තව එකක් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ ෆයි බන්ධන තුනක් තියෙනවා. ෆයි බන්ධන තුන තියෙන ෆයි බන්ධන දෙකක් තියෙනවා. ෆයි බන්ධන දෙක තියෙන්න පුළුවන් විදි මෙතන දෙකක් තියෙන එක. එහෙම නැත්නම් මෙතන දෙකක් තියෙන එක. එහෙම නැත්නම් මෙතන එකයි මෙතන එකයි තියෙන එක. මේ කොහෙටවත් දෙන්න බෑ. අන්න එහෙම ගත්තොත් එහෙම මෙයාට අඳින්න පුළුවන් සංප්‍රයුක්ත ව්‍යුහ තමයි කොහොම ඇඳ ඔයගන්ට පේනවද මේක එක යුගල් තුනක් තියෙනවා. ඒ තුන අරකේ තියෙන්න ඕනේ වෙනස් වෙන්න බෑ. එක යුගලයි යුගල් දෙකයි. ආරෝපණ දාන 1 2 3 4 5 මයිනස් 1 2 3 4 ප්ලස්. ඊළඟට I මේක මේ පැත්තට දානවා. 1 2 3 4 5 6 2 මයිනස් ප්ලස් ප්ලස්. හරි. මේක හරියට අඳ ගන්න බැරි වෙච්ච යම් ළමෙක් ඉන්නවා නම් පළවෙනි දවස් විතරයි තාම කරේ ලුයිස් වියෝ පටන් ගන්නම කරා. තව දවස් 3ක් යනවා. රෙකෝඩින්ග්ස් දාලා තියෙන ඒව බලන්න කම්මැලි නම් කරුණාකරලා 28 තියරි පන්තරයල එක හදාගෙන ලැජ්ජ වෙන්න එපා. ලස්සන ගෑල් ළමයි ටිකක් ඉන්නවා පන්ති. හරිද? අර එකෙත් ඉන්නවා. මේ කට හැකරයි පොඩ්ඩක් තව පොඩ්ඩක් මුංගු ටික නම් මට ආරංචි වෙච්ච විදියට. හරිද? බෙලට තෝරන්නේ නැති ලබ්බක් නැහැනේ පොඩි උන් නිකන් වැඩිට අඬන දොඩ ඒවා බලන්න යනවා මෙතන. හරිද? එනේ මේ සිද්ධියක් වෙලා තිබ්බයිද? හරිද? අනුකම්පාවක් නෙමෙයි. දානුකම්පාවෙන් හොයලා බලලා තිබ්බා. හරි. එතකොට මේක ඇඳ ගන්න බැරි නම් කරුණා කරලා 28 පන්තියකට එන්න. එහෙම බැරි නම් රෙකෝඩින් ටික හරි බලන්න. මොකද ලුයිස් ප්‍රශ්නේ කොහොමත් එනවා. ඕගොල්ලෝ සූදානම් වුණත් නොවුණත්. දැම්මට මෙතන වෙලාව නැහැ. මේ එන විදිය 100%ක් පැහැදිලි කර කර ඉන්න. තේරුමක් නැහැ ඒක. හරි. ලකුණු 4 4 8යි. එක තිතක් කරි නැත්තම් වැරදි හොඳේ දෙයිනේ කියලා. ඕගොල්ලන්ට පුළුවන් ටික නෙමෙයි, ඕගොල්ලෝ ආස ටික නෙමෙයි විභාගෙට අහන ටිකට සූදානම් වෙන්න. මේවා ලේසියෙන් හදා ගන්න පුළුවන් කොටස්. ඊළඟට 4 4 8යි. එකකට 4 ගානේ. B මෙන්න මෙයා සඳහා මේ බලන්න මේකේ ෆයි බන්ධන කීයක් තියෙනවද? දෙකයි තියෙන්නේ. මේ ෆයි බන්ධන දෙක තියෙන්න පුළුවන් විදි 3ක් තියෙනවා තව. මොකද්ද? මෙතෙන්ටම ෆයි බන්ධන දෙක දානවා. මෙතෙන්ටම දානවා. හරිද? මේ පැත්තට ගන්න බෑ ඇත්තට. ඒව නැත්තම් මෙතෙන්ට දානවා දෙකක්, මෙතෙන්ට දානවා දෙකක්. කොහොම තමයි ගන්න තියෙන්නේ.
නෑ මේකට නෙමෙයි අහන්නේ මේකටනේ. හරි. මේකට තියෙන්න පුළුවන් විදි තුනක් තියෙනවා. අරකට දෙකයි තියෙන්නේ. මොකද්ද මේකට තියෙන්න පුළුවන් විදි තුන? ෆයි බන්ධන දෙක මෙතෙන්ට දාන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන එකයි මෙතන එකයි මෙතන එකයි දාන්නත් පුළුවන්. තව විදියක් එනවා අපි බලමු කොහොමද එන්නේ කියලා. මේකට එකක් HN OC CH බාන මම ගන්න විදිය දැන් අපි හොයාගත්තා මේකේ ෆයි බන්ධන දෙකයි තියෙන්නේ කියලා. ඒ ෆයි බන්ධන දෙක ওই විදියට නැතුව අපිට පුළුවන් මෙහෙම දාන්න. එක ශ්‍රීගල් 1 2 3යි. 1යි අෂ්ටකය හරි 2යි 3යි. ආරෝපණ 1 2 3 4 5 1 2 3 4 5 ප්ලස් 1 2 3 4 1 2 3 4 5 මයිනස් ඔය එකක්. ආයි ඔය සැකිල්ල ගන්නවා. බලන්න. ඒ සැකිල්ලේ ෆයි බන්ධනයක් දාන්න පුළුවන් වෙනස් විදියක් ওই විදිය නැතිව අයි මෙහෙම පුළුවන් දෙකම මෙතෙන්ට දාන්න. එක සැර 3යි 1යි 2යි 3යි. 1 2 3 4 5 6 2 minus 1 2 3 4 1 2 3 4 2 plus අස්ථායි තමයි නමුත් අඳින්න පුළුවන්. තව එකක්. මෙන්න මෙතෙන් එකක් 17 1යි 2යි 3යි plus 2 plus හරි එක ශ්‍රීගල් 3ක් තිබ්බනේ. ෆයි බන්ධන 3ක් නැහැනේ ෆයි බන්ධන 2යිනේ තියෙන්නේ. එකක් මෙහෙම තිබ්බා. අපිට පුළුවන් මෙහෙම දාන්න. මෙතන එකයි මෙතන එකයි. එහෙම එකක් නැහැනේ. ඒ කියන්නේ මේකට view එකකට වඩා තියෙනවයි කියන එකයි මම කියන්නේ. plus 1 2 3 4 5යි plus 1 2 3 4 5යි minus ලකුණු 4 4 8යි. 4යි 3යි හොඳේ. එක view එකකට 4යි අනිත් එකට 3යි. දෙකටම 7යි දෙන්නේ. view තියෙනවා මේකට අඳින්න පුළුවන්. එකම දේ ඔයගොල්ලෝ වෙන view එකක් ඇඳලා තිබ්බත් මොකද්ද තියරිය? ෆයි බන්ධන දෙකයි තියෙන්න පුළුවන්. එක සැර යුගල් 3ක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් වැරදි. ඒක සම්ප්‍රයුක්ත ව්‍යුහයක් නෙමෙයි ඕක. හරි. ලකුණු 4යි 3යි එහෙම ගන්න. ඊට පස්සේ ආගින්න. අනේ බං ගනින් බං මට ආයෙ ඉන්න බෑ විදික. A වලට දෙකක් තියෙනවානේ. A වල view එකකට 4 4 8යි. B වලට view දෙකයිනේ අහන්නේ. 4යි 3යි 7යි. ඒ කියන්නේ 3ක් අඳින්න ඕනේ නැහැ. view දෙකයි අහන්නේ. 7යි නැත්නම් ඔක බෙදෙන්නේ නැහැ 100ට එක ලකුණක් අඩු වුණේ ඒකට. ඊට පස්සේ මෙතන අනිවාර්යෙන් 10-15 දෙනෙක් ඉන්නවා මෙන්න මේ වැරද්ද කරත්. අද කරාට කමක් නැහැ. හැබැයි මේක A level paper එකේ වුණොත් දෙයියන්ගෙන් පිහිටයි. ඒ මොකක්ද? පරමාණු අංකනයක් දීලා තිනවා නේද? හරි. ඕගොල්ලන්ව අමාරුවේ දාන්නම තමයි එහෙම දෙන්නේ. පරමාණු අංකනේ තියෙන්නේ සැකිල්ලේ. හැබැයි උත්තර ටික තෝරන්න ඕනේ එකසර සහිත සම්පූර්ණ ව්‍යුහය සලකලා. ඒ කියන්නේ ඔය සැකිලි අංකනය මෙන්න මේකේ තියෙන්න ඕනේ. 1යි 2යි 3යි 6යි 4යි 5යි. අනිවාර්යෙන් ඉන්නවා. ඒ කියන්නේ ඔය සැකිලි දිහා බලාගෙන තේරුවොත් සම්පූර්ණයෙන්ම වැරදි. හරිද? ආගින්න වම් පැත්තේ තියෙන එකසර දාපු සම්පූර්ණ කරපු ව්‍යුහයට ඉලක්කම් ටික දාගන්න ඕනේ. ඒකෙන් තමයි තෝරන්නේ. දැන් ඉති කතන්දරයක් නැහැ. C1 වටේ වෙස්ප කීයද? C1 මෙයා වටේ වෙස්ප. වෙස්ප කියන්නේ සිග්මා බන්ධන සහ එකසර යුගල් එකතුව 1යි 2යි 3යි 4යි වෙස්ප 4යි. හරි. පාළට අපි බලමු. වෙස්ප 4 නම් ඉලෙක්ට්‍රෝන ජ්‍යාමිතිය චතුස්තලීයයි. හතරම බන්ධන නිසා හැඩයත් චතුස්තලීයයි. මුහුම්කරණය 1යි 2යි 3යි 4යි sp3. සංයුජතාව බන්ධන 4කට ඉලෙක්ට්‍රෝන දීලා 4යි. 4 චතුස්තලීය sp3 සංයුස්තාව 4යි. ඊළඟට C3 මෙයා වටේ වෙස්ප 1යි 2යි 3යි. ෆයි බන්ධන ගන්න නැහැ වෙස්ප වලට. සිග්මා සහ එකසර යුගල් එකතුව තමයි වෙස්ප කියන්නේ. අන තියරිය. සිග්මා සහ එකසර යුගල් එකතුව තමයි වෙස්ප. හරි. බන්ධන පාඩමේ ඔය කතා කරමින් යනවා ඉස්සරහට. ඇත්තම කතාව තව දවස් 3ක් පටන් ගත්තා
අඩුම තරම දවස් දෙකක් හෝ තුනක් ආවොත් ඔයගොල්ලෝ මින් ඉස්සරහට මේ ප්‍රශ්නේ වරද්දන්නේ නැහැ. 28යි හොඳ. 28 මේ දවස්වල යන්නේ මේක. ලූයිස් විහ පටන් ගත්තා. ඊළඟට තියෙන්නේ මේ ප්‍රශ්න ටිකක් පැට්‍රිස් කරලා මේක ලියන විදිය දිගින් දිගටම කතා කරන එක. මගේ හිතේ වුන් දන්නා මම ලූයිස් දවස් 4ක් විතර කරා. ලූයිස් විහ කියන්නේ මේක අන්දනික විතරක් නෙමෙයි. ඒ අවශ්‍ය නම් ඒව කවර් කරගන්න. එතකොට ආයි මේක වරද්දන්නේ නැහැ. C3 වල වෙස්ප 3යි ඉලෙක්ට්‍රෝන ජ්‍යාමිතිය 3 නිසා තලීය ත්‍රිකෝණාකාරයි. හැඩයත් තලීය ත්‍රිකෝණාකාරයි. මුහුම් කරන sp2 සංස්ථා 4යි. 1 2 3 4යි. බන්ධන සඳහා 4ක් සංයෝජනය කරලා තියෙනවා. සිග්මාද ෆයිදා දාලා නැහැ. O2 O2 කියන්නේ මෙන්න මෙයා. වෙස්ප 4යි. 1 2 3 4යි. සිග්මා සහ 1 සරයි. ඉලෙක්ට්‍රිකල් ජ්‍යාමිතිය චතුස්තලීයයි. හැඩය කෝණිකයි. බන්ධන 2 1 සර 2යි. ඒ වගේම මුහුම්කරණය sp3 සංයුජතාව 2යි. බන්ධන දෙකකට විතරයි සංයෝජනය කරලා තියෙන්නේ. එක සර සංයෝජනය කරන්නේ නැහැනේ. n5 වෙස්ප 4යි. චතුස්තලීයයි. මුහුම්කරණය ඊළඟට මේ හැඩය ත්‍රිකෝණාකාර පිරමිඩීයයි. ඒ හතරෙන් බන්ධන 3 1 සර 1යිනේ. ත්‍රිකෝණාකාර පිරමිඩීයයි. මුහුම්කරණය sp3 සංයුජතාව 3යි. 0.75 ගානේ 20යි. ඔක්කොම හරිනම් 15යි. හරි. වැරදි ඒවට 0.75 ගානෙන් අඩු කරන්න. 0.75 ගානේ 20යි. ඔක්කොම හරි ගියොත් 15යි. හරි. ඊළඟට 4 ළමයි 4 උත්තරේ ලියද්දී සමහර අවුරුදු වල අනිවාර්යෙන්ම මුහුම් කාක්ෂිකයක්ද පරමාණුක කාක්ෂිකයක්ද කියලා ලියන්නම ඕනේ. 0.75 ගානේ 20යි අරකේ හරි සමහර අවුරුදු වල අනිවාර්යයෙන්ම පරමාණුක කාක්ෂිකයක්ද මුහුම් කාක්ෂිකයක්ද කියලා ලියන්නම වෙනවා. නැත්තම් ලකුණු නැත. බලමු අපි. C1O2 C1 කියන්නේ sp3 මුහුම් කාක්ෂික O2 කියන්නේ sp3 මුහුම් කාක්ෂික. හරි දාගන්නකො හරිනම්. O2C3 sp3 මුහුම් කාක්ෂික sp2 මුහුම් කාක්ෂික. C3C4 sp2 මුහුම් කාක්ෂික sp3 මුහුම් කාක්ෂික. C4N5 sp3 මුහුම් කාක්ෂික sp3 මුහුම් කාක්ෂික. N5H sp3 මුහුම් කාක්ෂික 1s පරමාණුක කාක්ෂික. C3O6 ෆයි බන්ධනය ගැන අහන්නේ sp3 මුහුම් කාක්ෂික sp2 මුහුම් කාක්ෂික වැරදුනා ෆයි බන්ධනය ගැන අහන්නේ මේකට එන්න ඕනේ 2p නුමුහුම් පරමාණුක කාක්ෂික මේකත් 2p නුමුහුම් පරමාණුක කාක්ෂික ෆයි බන්ධනය ගැන අහන්නේ සිග්මා නෙමෙයි 2p නුමුහුම් පරමාණුක කාක්ෂික 2p නුමුහුම් පරමාණුක කාක්ෂික නුමුහුම් කියන වචනේ නැතත් කමක් නැහැ 2p පරමාණුක කාක්ෂික හරි ලකුණු එන්නේ 0.75 ගානේ 12යි 9යි ඔක්කොම හැබැයි මුහුම් කාක්ෂික කියලා ලියලා නැත්තම් ලකුණු 3ක් අඩු වෙනවා ඍණ ලකුණු නැහැ මුහුම් කාක්ෂික පරමාණුක කාක්ෂික ලියලා නැත්තම් ලකුණු අඩු කරනවා මතක තියාගන්න හරි මේක sp3 තමයි ලියපල්ලා sp3 මුහුම් කාක්ෂික කියලා මේක නම් ලොවෙත් ලියන්න ඕනේ හොඳේ 2p නුමුහුම් පරමාණුක කාක්ෂික 2p එහෙම ලියලා හරියන්නේ නැහැ 2p නුමුහුම් පරමාණුක කාක්ෂික ලකුණු ලැබෙන්නේ ඔයාට ආගෙන 0.75 ගානේ 12 එතකොට එකතුව 9යි ඕගොල්ලෝ මුහුම් කාක්ෂික පරමාණුක කාක්ෂික ලියලා නැත්තම් ලකුණු 3ක් අඩු කරන්න හරිද මම මේක දාලා තියෙන වැරදිලා 6ක් කියලා 6ක් නෙමෙයි 3ක් අඩු වෙනවා ලකුණු 6 එතකොට ලැබෙන්නේ හරි ඊට පස්සේ ආගෙන පරමාණුක ප්‍රධාන ක්වොන්ටම් අංක n සමානයි 4 වන ශක්ති මට්ටම සඳහා උපකවච නැත්තම් පරමාණුක කාක්ෂික ඒවායේ උද්දිගාංශ ක්වොන්ටම් අංක ml සමග හඳුනා ගන්න එක් එක් උපකවචයේ පවතින උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව කොපමණද ඔබගේ පිටුර පහත වගුවේ ලියන්න බාන කොච්චර සරලද කියලා මම දැක්ක සමහර වේගෙදි ඇම්බරෙනවා කරුණා කරලා පේපර් කිරීමේ අරමුණ තමයි දැන් මොනවාද දැනගන්න ඕනේ කියන එක. උගන් තියෙන ප්‍රශ්නයන්නේ කොහෙන්ද පටන් ගන්න කියන එක. කොහෙන්වත් අවශ්‍ය නැහැ. මේ සතිය වැය කරන්න මේ පේපරේ කරගන්න බැරි වෙච්ච સિદ્ધාන්ත ටික අධ්‍යයනය කරන්න. ක්වොන්ටම් අංක ඕන ගුරුවරයෙක් උගන්වනවා. හරිද? ඒතර මගේ ආපු නැතිව මේ කාලේ නෝට් එකක් හොයාගන්න පුළුවන්. හරි. උපකවච ගත්තොත් කවුද? SP DF හතරවෙනි ශක්ති මට්ටමේ තියෙන උපකවච සංඛ්‍යාව නැත්නම් උපකවච මොනවාද? SPDF. ඊට පස්සේ උද්දිගාංශ ක්වොන්ටම් අංකය. SPDF සඳහා ලැබෙන්නේ S කියන්නේ 0.1 2 3. හරි 0 1 2 3. චුම්බක ක්වොන්ටම් අංකය ආගින්න ML 0.0
ඍණ 1 බිඳුව ධන 1 ඍණ 2 ඍණ 1 බිඳුව ධන 1 ධන 2 ඊට පස්සේ ඍණ 3 ඍණ 2 ඍණ 1 බිඳුව ධන 1 ධන 2 ධන 3 ඊළඟට එක් එක් උපකවචයේ පවතින උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 2යි 6යි 10යි 14යි බලන්න කරගන්න බැරි වෙච්ච අය මොකද්ද ප්‍රශ්න කියන්නේ C කොටස බලන්න පරමාණුක ප්‍රධාන ක්වොන්ටම් අංකය n සමානයි 4 වන ශක්ති මට්ටම සඳහා 4 වෙනි ශක්ති මට්ටමේ උපකවච ඒවා උද්දිගාංශ ක්වොන්ටම් අංකය සමග හඳුනා ගන්න. ශක්ති මට්ටම අංකය 4 නම් n සමානයි 4 නම් L සමානයි බිඳුවේ සිට 4 ඍණ 1 බිඳුව 1 2 3 ඊට පස්සේ L බිඳුව නම් උපකවචය කවුද S 1 නම් P 2 නම් D 3 නම් F දැන් වෙන්න ඕනේ මේක ලියාගෙන යන එක විතරක් නෙමෙයි අමතක වෙච්ච අය කරගන්න බැරි වෙච්ච අය ගිහලා නැවත අධ්‍යයනය කරන එක. ඒතර ලබන සතියේ පේපර් එක දැම්මොත් වරදින්නේ නැහැ. ඊට පස්සේ තුන්වෙනි එක චුම්බක ක්වොන්ටම් අංකය L දන්නවා නම් ml කියන්නේ ඍණ L සිට ධන L. L බිඳුව නම් ර්ණ බිඳුවේ සිට ධන බිඳුව. ඍණ 1 සිට ධන 1, ඍණ 2 සිට ධන 2. කොහොම එන්නේ? ඒ එකතුව දෙකෙන් වැඩි කරාම මොකද එක කාක්ෂික ඉලෙක්ට්‍රෝන දෙකක් තියෙනවා. 2යි 6යි 10යි 14යි. මෙතන ඉන්න හැමෝම මේ පාඩම උගන්වද්දී ඕක දන්නවා. දැන් මතක නැහැ. හරිද? හේතුව තමයි දැන් ගොඩ වැඩි වෙලා තියෙන්නේ. ඒකයි මං කිව්වේ පාඩම් කරලා නෙමෙයි විභාග වලට අපි ලියන්නේ පැට්‍රිස් එකෙන් පැට්‍රිස් එක හදාගන්න ප්‍රශ්න කරන එක තමයි පේපර් ක්ලාස් හරහා වෙන්නේ. ඒ කියන්නේ මේක හරියට කරා නම් ආයි වරද්දක් නැහැ. ඊළඟට දෙක මම දැක්කා සමහරු අර්සස් අමාරුවේ හැදෙන්න මේ ප්‍රශ්නෙට තටමනවා. යකෝ හින ගහනවා. හරිද? බොරුවක් නම් කියන උඹලා කාර්ය හින ගහන්න ඕනේ. මේ ඉනෝගනික් ප්‍රශ්න දෙකේ අහලා තියෙන සියල්ලම උගන්වලා තියෙන්නේ. හරිද? කිසි කතාවක් නැහැ උගන්වලා තියෙන්නේ. එකම එක තැනක විතරක් උගන්නපු නැති උදාහරණයක් මම දීලා තියෙනවා. හරිද? දැන් ප්‍රශ්නේ කොහොමද කරන්නේ? මුලින්ම මේක පොඩ්ඩක් නිවිහැනිල්ලේ කියවන්න ඕනේ. අගින්න. එහා B නම් මූලද්‍රව්‍ය ආවර්තිත වගුවේ P ගුණුවට අයත්යි. හරි. P ගුණුව දැක්කම පස්සේ හෙන 60 උටාමාරක් තියෙනවනේ. මුලින්ම ඔළුවෙන් අයින් කරන්න ඒ ඔක්කොම අදාළ වෙන්නේ නැහැ. දැන් P ගුණුව අපි ගත්තොත් එහෙම හයිඩ්‍රජන්, හීලියම්, lithium, beryllium, boron, carbon, nitrogen, oxygen, fluorine, neon, sodium, magnesium, aluminium, silicon, phosphorus, sulfur, chlorine, argon, potassium, calcium. ඉතින් P ගුණුව කියන්නේ මේ පැත්තනේ. එතකොට මේ පැත්තේ තියෙන අයගෙන් බලන්න ඒ කාණ්ඩවල අපි කතා කරපුවා. මේක ඇලුමිනියම් ගැන කතා කරා, කාබන් ගැන කතා කරා, නයිට්‍රජන්, ෆොස්ෆරස්, ඔක්සිජන්, සල්ෆර්, හරි ෆ්ලෝරින්, ක්ලෝරින් ඔහොමනේ කතා කරේ. එතකොට මේවෙන් විතරයි මේ 15 ඒවා සාමාන්‍යයෙන් අහන්නේ නැහැ. හරිද? ප්‍රවණතාව අඩුයි. ඒ ස්වභාවයේ ද්විපරමාණුක වායුවක් වශයෙන් පවතින අතර P ගුණුවේ ඉන්න අයගෙන් ද්විපරමාණුක වායුව කවුද? ක්ලෝරින්, ක්ලෝරින්, ඔක්සිජන්, නයිට්‍රජන්. තව නැහැ. බ්‍රෝමින්, අයඩින් කියන ද්‍රව සහ ඝන. පුළුල් පරාසයක ඔක්සිකරණ අංක පෙන්වනවාලු. මෙයාට කීයක් තියෙන්නේ? ඍණ 1 විතරයි. ඔක්සිජන්ට ඔක්සිකරණ අවස්ථා ප්‍රධාන වශයෙන් 5ක් තියෙනවා. තව එකක් තියෙන්න පුළුවන්. නයිට්‍රජන්ට ඍණ 3 සිට ධන 5 දක්වා වගුවක් පිටින් යනවා. ක්ලෝරින්ට ඍණ 1 සිට ධන 7 දක්වා සියලුම ඔත්තේ ඔක්සිකරණ අංක තියෙනවා. එතකොට අපිට මේ සෙට් එකේ මෙයා කීයටවත් ෆ්ලෝරින් නෙමෙයි කියලා අයින් කරත හැකියි. යාට පුළුල් පරාසයක ඔක්සිකරණ අංක නැහැ. ඒකෙන් විතරක් බෑ. එහි වඩාත් සුලභ හයිඩ්‍රයිඩය වන X ඔක්සිකාරකයක් ඔක්සිහාරකයක් මෙන්ම අම්ලයක් සහ භස්මයක් ලෙස ක්‍රියා කරයි. දැන් ඉතුරු වෙන්නේ මෙච්චරයිනේ. නයිට්‍රජන් ගත්තොත් එයාගේ හයිඩ්‍රයිඩය කවුද? NH3. ඔක්සිජන් ගත්තොත් එයාගේ හයිඩ්‍රයිඩය කවුද? ජලය. ක්ලෝරින් ගත්තොත් එයාගේ හයිඩ්‍රයිඩය HCl. මේ තුන් දෙනාගෙන් කවුද අම්ල භස්ම ඔක්සිකාරක ඔක්සිහාරක කියලා අපි කතා කරේ. දැන් මට කියපේ ජලය අම්ලයක්ද භස්මයක්ද? ජලය අම්ලයක්ද භස්මයක්ද? නෑ. ජලයේ තියෙන උභය ප්‍රෝටික බවක් ඉස්පිට කරන්නත් පුළුවන් ගන්නත් පුළුවන්. HCl අම්ලයක්ද භස්මයක්ද? නෑ HCl අම්ලයක්. ඇමෝනියා භස්මයක් වුණාට ආම්ලික ලක්ෂණ තියෙනවා. ලොවෙත් ඔය මූලද්‍රව්‍ය නයිට්‍රජන්. ඔතනින් ගන්නෙ. ඊට පස්සේ ඊළඟට ආයි කියනවා ඔක්සිකාරකයක් ඔක්සිහාරකයක් අම්ලයක් මෙන්ම භස්මයක් ලෙස ක්‍රියා කරයි. B තනුක HCl සහ තනුකෙන් නියෝජන දෙකම සමග වෙන වෙනම ප්‍රතික්‍රියා කර අවර්ණ සහ ගඳක් නොමැති එකම ද්විපරමාණුක වායු පිට කරයි. ඒ කියන්නේ කවුද? උභයගුණී ලෝහයක් වෙන්න ඕනේ. HCl සහ NH දෙකත් එක්කම පිට ප්‍රතික්‍රියා වෙනවා නම් කවුද උභයගුණී?
ඇලුමිනියම්. P ගුණයේ උභයගුණී ලක්ෂණ. ඇලුමිනියම් වෙන කාගේද අපි දීලා තින්නේ? HCl එක ප්‍රතික්‍රියාව, NaOH එක ප්‍රතික්‍රියාව, ඒ වගේම A හා B ප්‍රතික්‍රියාව. ඒක තමයි මරුම කතාව. A හා B කවුද? ඇලුමිනියම් උයි, නයිට්‍රජන් උයි ප්‍රතික්‍රියාවෙන් ලැබෙන ඵලය කවුද? ඇලුමිනියම් නයිට්‍රයිඩ්. ඕකට ජලය දැම්මම එහි හයිඩ්‍රයිඩ් වෙන X කවුද හයිඩ්‍රයිඩ්? ඇමෝනියා සහ ඇලුමිනියම් හයිඩ්‍රොක්සයිඩ් සුදු ජෙලටිනීමේ අවක්ෂේපයක්. ඔතනින් ගන්නෙ. හරිද? මේ පැට්‍රිස් එක ඕනේ. එහෙම නැතුව ඉනෝගනික් කරන්න බෑ. නිකන් හිස්තැන් ගොඩක් නිකන් හිතන්න. ඕගලන්ට මේක දැක්කම ওই මතකේ ආවනම් ওই ප්‍රශ්නෙට යන්නේ වෙලාව ලියන වෙලාව විතරයි. හරි එකක්වත් අපි ඉගෙනුවේ නැද්ද කියලා බලමු කෙනෙක්මද. වෙන ගුරුවරුන්ට එහෙම කියන්න බෑ. මම බොහොම කම්ප්ලීට් පිළිවෙලට තනින් තන නෙමෙයි පිළිවෙලට ඉනෝගනික් කරගෙන යන්නේ. හරි පිළිවෙලට. මේ සියල්ල නෝට් එකේ තියෙනවා. මම සිංහලෙන් කිව්වා ඉනෝගනික් ප්‍රශ්න එන්නේ කොහොමද? මගේ නෝට් එක අනිත් පැත්තට අහන්නේ නැහැ. මට ඒව රවට්ටන්න බෑ. හරි වැරදි දාන්න නෙමෙයි එන්නේ. මෙන්න එන විදිය. අපේ S ගණුවේදී ඔහොම එකක් කරා. මින් ඉස්සරහට දිගින් දිගටම ඔය ප්‍රශ්න කරනවා. වෙන්න ඕන එකම දේ වැඩේ අත්තරින එක නෙමෙයි වැඩේ ඉන්න එක. එහෙම වුණොත් අවසානයේදී බොහොම සතුටුදායක අවසානයක් ඉතුරු වෙයි. නැත්තම් ඉතින් රැවටි ඉඳලා හරි බල අනිත් විෂයන් දෙක තාම කරන්නේ මේ විදියට. පන්ති යනවා. බැලුවොත් පාඩම් කරනවා. හැබැයි පේපර් එකක් දුන්නොත් කට උත්තර නැහැ. පේපර් වලට බය වෙලා හරියන්නේ නැහැ. පේපර් වල දෙන්නම වෙනවා. අන්තිමට හදන්න බෑ. හරි. බලමු එහෙනම් කොහොමද අපි අඳුරගත්තේ? A B නම් මූල ද්‍රව්‍ය ආවර්තකයේ P ගුණට ඇත්තේ ඒ ස්වභාවයේ A2 නම් ද්විපරමාණුක වායුවක් වශයෙන් පවතින අතර පුළුල් පරාසයක ඔක්සිකරණ අවස්ථාව පෙන්වයි. ඒකෙදී අපිට කිහිපයක් ඔලුවට එනවා. ඒ වඩා සුලභ හයිඩ්‍රයිඩ් වෙන X ඔක්සිකාරක ඔක්සිහාරක අම්ල බස් අන්න තියරිය. ඔය ඇමෝනියා ඔක්සිකාරකයක් ඔක්සිහාරකයක් අම්ලයක් බස්මයක් විදිහට ක්‍රියා කරනවා. B තනුක HCl සහ තනුක NaOH කියන දෙන්නත් එක්කම ප්‍රතික්‍රියා නම් B කියන්නේ උභයගුණී ලක්ෂණ තියෙන කෙනෙක්. ඒ වගේම A හා B ප්‍රතික්‍රියාවෙන් හැදෙනවලු ඵලයක් ඇලුමිනියම් නයිට්‍රයිඩ්. එයාට වතුර දැම්මන් පස්සේ ඇමෝනියා පිට වීමක් සිද්ධ වෙනවා. A හයිඩ්‍රයිඩ් එවන X සහ සුදු පැහැති ජෙලටිනියම් අවක්ෂේපය සාදයි. A හා B මූල ද්‍රව්‍ය අඳුර ගන්න. A කියන්නේ නයිට්‍රජන් ලකුණු 6යි. N හරි. N2 ලිව්වොත් ලකුණු 4යි. නයිට්‍රජන් ආවර්තිත අවගොයි තියෙන විදිය නහන්නේ. B ඇලුමිනියම් ලකුණු 6යි. එතනින් එහාට ඇති මගුලක් නැහැ. ඔව් එහෙම තමයි. කොපි කරනවා නම් මේවා තමයි මරු ප්‍රශ්න. ඇවුන්නේ එක ලකුණු 6යි. A වලට ලකුණු 6යි B වලට ලකුණු 6යි 12යි. හරි. ප්‍රශ්නේ කොපි කරන්නේ කාගෙන්ද? ශාලාධිපතිගෙන් තමයි බලන්න යන්නේ. මේක මේ උත්තරේ විතරයි බලාපොරොත්තු වෙන්නේ. ඊට පස්සේ වින්‍යාසය ලියන්න ඕනේ නැහැ නේ මම. නිකන් බලා ගන්න. ඒ වින්‍යාසය මොකද්ද? 1s2 2s2 2p3 ලකුණු 4යි. හරි. උත්තරේ ලියා ගන්න. B ඇලුමිනියම් 1s2 2s2 2p6 3s2 3p1 ලකුණු 4යි. 3 B වඩාත්ම ස්ථායි ධන ඔක්සිකරණ අවස්ථාව මොකක්ද? ඇලුමිනියම්ගේ වඩාත්ම ස්ථායි ධන ඔක්සිකරණ අංකය ධන 3 ලකුණු 4යි. හරි. B මූල ද්‍රව්‍ය තනුක HCl සහ තනුක NaOH උත්තර ටික ලියා ගන්න. කිසිම විදියකින් කිසිම කොටසක් දැම්ම මම මේක විතරයි කරන්නේ මේ කොටස කරන්නේ නැහැ කියන ගොන් වැඩ කරන්න එපා. නෑ ඉනෝගනික් ඕනේ. ඉනෝගනික් තමයි ලේසියෙන් ගන්න පුළුවන් ලකුණු ටික. ෆිසිකල් ඕනේ. ඕගනික් ටික ඕනේ. ඒ නිසා එහෙම සෙට් වෙලා යන්න හිතන්නවත් එපා විභාගෙදි A එකක් B එකක් ඕන නම්. පාස් වෙන්න ඕන නම් එච්චර මැරෙන්න ඕනේ නැහැ. හරිද? ඒක ඉස්සරහටනේ තීරණය කරන්නේ. මම ඔය වෙන බයිලා සර්ලා වගේ මේ අර ධනාත්මක චින්තනයෙන් ළමයි ගොඩ දාන්න යන්නේ නැහැ. එහෙම කරන්න බෑ. එහෙම කරා නම් ඔය උගන්වන විදියට ලංකාවේ ඒ අකුරු තියෙන්න ඕනේ 25000ක් විතර. එළිය වෙනකම් උගන්වනවා, දවස් ගණන් දාගෙන උගන්වනවා, සෙමිනාර් දාලා උගන්වනවා, ආයි කරනවා, පේපර්ස් කරනවා, කොරිසාස් එන්න පල්ලෙහාට යනවා. ඔය කරන විදිය පට්ට වැරදි. හරිද? නමුත් ඉතින් අපිට තියෙන සීමිත බලතලයක් නේ අපිත් එක්ක වැඩ කරන ළමයි ප්‍රමාණය සීමිතයි. හැබැයි ඉන්නේ උන්ගේ රිසල්ට් වලට වගේ කියනවා. කිසි කතාවක් නැහැ. හරි. හැබැයි ඉතින් ළමයි කැමති මොකද්ද? සරලයිනේ බං. අර දැකලා තියෙනවානේ මේ වීඩියෝස් වල මේ එක ආගම් වලට පහර ගහන්නේ මම. මෙලඟදි සියායෝයි තිබ්බා. පිළිකා රෝගින් එනවා. අර ඒ කියන ආගම විකුණන් කන හාදයක් ගිහිලා ඔලුවට අත තියනවා. නැත්තම් මොකක් හරි කියන පිළිකාව අතට අර ගන්නවා. ඔව්.
මිරකල් අරම්මනන් කිව්වේ. ඇවිදින්න බැරි වුන් ඇවිද්දවනවා. කතා කරන්න බැරි මිනිස්සුන්ව කතා කරනවා. එහෙම පුළුවන් නම් මහරගම අපේක්ෂා රෝහලක් තියෙන හේතුවක් නැහැනේ. ඒ කියන්නේ ඒක බොරුවක්. ඒක බොරුවක් නම් අරව මිනිස්සු ඉන්න පුළුවන්ද? බෑනේ. ඉන්නවනේ. ඇයි ඉන්නේ? පිළිකා රෝගියෙක්ට දොස්තර කිව්වම දැන් නම් මෙයාව ගොඩ ගන්න බෑ. ගෙදර එක්කන් යන්න කියලා. කවුරුත් කැමති නැහැනේ මරණකම් බලන් ඉන්න. ඒ නිසා අතෙන්ට යනවා. වෙන කරන්න දෙයක් නැති නිසා. දේවාල වැහෙන්නේ නැත්තේ ඒකයි. කපුවන්ට බිස්නස් තියෙන්නේ ඒකයි. කරගන්න දෙයක් නැති වුණා මෙතෙන්ට යනවා. නෑ උගලන්ට කරගන්න දෙයක් තාම තියෙනවා. හැබැයි ගියයි කියලා මට නම් තාම ආරංචිලා නැහැ. පිළිකා රෝගියෙක් එහෙම පිළිකාව අතර ගත්තන් පස්සේ සනීප වෙච්ච. දොස්තරයා මරණයකෝ මරණවම තමයි. හරිද? ප්‍රාතිහාර්ය සිද්ධ වෙන අවස්ථා තියෙනවා. සයන්ස් මැත්ස් ඇතුළේ නම් සිද්ධ වෙන්නේ නැහැ. ඇයි ඒ? ඔය දේව මණ්ඩලේ සයන්ස් මැත්ස් කරපු දෙවිවරු හරි අඩුයි. හරිද? සයන්ස් මැත්ස් කරපු දෙවිවරු අඩු නිසා පිහිට වීමේ සම්භාවිතාව අඩුයි. එහෙම ප්‍රශ්නයක් තියෙනවා. තමන් මේ වැඩේ දෙන්න ඕනේ. ඒකට තමයි මේ කාලය දීලා තියෙන්නේ. හරි. ආගින්න. 4. ආගින්න. B මූලද්‍රව්‍ය තනුක HCl සහ තනුක NH සමග ප්‍රතික්‍රියා සඳහා තුලිත රසායනික සමීකරණය දෙන්න. මුලින්ම HCl එක්ක. දෙයනේ ඇලුමිනියම් HCl එක්ක ප්‍රතික්‍රියාව. ඇලුමිනියම් ක්ලෝරයිඩ් H2 තුලිත සමීකරණය 2යි 6යි 2යි 3යි. ලකුණු 4යි. ඇලුමිනියම් NaOH එක ප්‍රතික්‍රියාව මේක ගන්න විදිය පවා මම ලිව්වා. ඇලුමිනියම් NaOH ජලය NaAlO2 ධන H2. ඊළඟ මම දැක්ක ඔයගොල්ලන්ගේ ලොකු වැරද්දක් ඔයගොල්ලෝ බොහොම ඉක්මනට වැඩේ අත්තරිනවා. අත්තරලා කවදසෝ අල්ලගන්න හැමදාම අත්තරින්න වෙන්නේ. අර ඡේදකයේ වම අදහසක් නැත්නම් අඩු ගානේ ප්‍රශ්න ටික කියවපල්ලා. ඉතින් පොඩි ඉංගියක් කරිනවා මේක ඇලුමිනියම් කියලා. ලකුණු 4යි. ඊළඟට 3 රෙඩොක්ස් මේක බැලන්ස් කරන්න වෙලාව නැහැ. රෙඩොක්ස් තුලනේ අපි එදා කරා. මේ සමීකරණ බැලන්ස් කරාම ඒක ලකුණු 7යි. මොකද්ද මේ තියෙන්නේ? නයිට්‍රේට් ඇලුමිනියම් එක්ක භාෂ්මික මාධ්‍යයේ ඇමෝනියා සහ NO2-. පස්සේ අර තුලිත රසායනික සමීකරණය ගොඩනගන්න සෝඩියම් සහ ඒවා පාවිච්චි කරලා තියෙනවා. ලකුණු 7යි. ඊළඟට 6 B වඩාත්ම. හරි. මේක මම බැලන්ස් කරන විදිය ලිව්වේ නැත්නම් බොරු වෙලාවක් යනවා මේක බැලන්ස් කරන්න. ඕක රෙඩොක්ස් වල කරා. ඔය වගේ සීමාව දක්වා ගේ සතිය කරා. B වඩාත්ම ස්ථාය ඔක්සිකරණ අවස්ථාවේ ඇති අයනයේ ජලීය මාධ්‍ය සාධන රසායනික විශේෂයේ සූත්‍රය ලියන්න. B කියන්නේ ඇලුමිනියම්. ඇලුමිනියම්ගේ ස්ථාය ඔක්සිකරණාංකය ධන 3 එනම් සූත්‍රය AlH2O6 3+ අගින්න. ලකුණු 4යි. AlH2O6 3+. ඇලුමිනියම් ජලීය ද්‍රාවණයේ ආම්ලිකද භාෂ්මිකද උදාසීනද? ඇලුමිනියම් ජලීය ද්‍රාවණයේ ආම්ලිකද භාෂ්මිකද උදාසීනද? ආම්ලිකයි. හේතුව ධන 3 නිසා ජලාණු එකක් හෝ කිහිපයක් විඝටනය කරලා මාධ්‍ය H+ ලබා දෙනවා. එහෙනම් AlH2O6 3+ මේ ද්‍රාවණයකට සෝඩියම් කාබන එකතු කරාම කාබනේට අම්ල අනුමාපන ලෝක ඉගෙන ගන්නවා. කාබනේට වලට අම්ලයක් දැම්මම CO2 පිට වෙනවා. මේ කතාව මේ විදිහටම උගන්වලා තියෙනවා ඉනෝගනික් වල. ඒ නිසා මේ ධන 3 ඔක්සිකරණ අවස්ථාවේ ජලීය මාධ්‍යයට සෝඩියම් කාබනේට් දැම්මම බලාපොරොත්තු වන නිරීක්ෂණය තමයි සුදු ජෙලටිනීමේ අවක්ෂේපයක් සෑදී වායු බුබුලු පිටවීම. ලකුණු 3යි. මම පැහැදිලි කරන්නම් එන විදිය. සුදු ජෙලටිනීමේ අවක්ෂේපයක් සෑදී වායු බුබුලු පිටවීම. බොරුවක් නම් කියන්නේ උඹලා කාට එන ගහන්න ඕන. ඕක මම උගන්වලා තියෙනවා. හරි. සුදු ජෙලටිනීමේ අවක්ෂේපයක් සෑදී වායු බුබුලු පිටවීම. කොහොමද එහෙම වෙන්නේ? මේ බලන්න. මේක ආම්ලිකයි. ආම්ලික නිසා මෙයා මොකද කරන්නේ? මේ ඇතුලේ තියෙන ජලාණු එක ගානේ කඩලා OH ඇතුලේ තියාගෙන H+ දෙනවා. මේ H+ එක්ක තමයි සෝඩියම් කාබනේට් ප්‍රතික්‍රියා වෙලා CO2 පිට කරන්නේ. ආගින්නකෝ.
ඔහොම ඔය වැඩේ දිගින් දිගටම වෙනකොට මොකද කාබනේට් තියෙන මෙයා හදන H+ ටික වැය වෙනවා H+ කාබනේට් එක ප්‍රතික්‍රියා වෙනවා අවසානයේ මේකේ ජලාණු ඔක්කොම අයින් වෙලා මෙන්න මේක හදා ගන්නවා ඇලුමිනියම් හයිඩ්‍රොක්සයිඩ් සුදු ජෙලටිනීමේ අවක්ෂේපයක් හරි ඊට පස්සේ A සහ B ප්‍රතික්‍රියාවෙන් සෑදෙන සංයෝගය ඇලුමිනියම් සහ N2 ඇලුමිනියම් නයිට්‍රයිඩ් ලකුණු 4යි ඕනෑම නයිට්‍රයිඩයක් ජලයට දැම්මන් පස්සේ ඇමෝනියා පිට වෙනවා. ඇලුමිනියම් නයිට්‍රයිඩ් දාන ජලය AlOH thrice ඇමෝනියා. හරි. උමනාව තියෙන එක මේක ගොඩ දා ගන්න ඕන එක අද ගෙදර ගිහිල්ලා නැවත ඔය ටික බලනවා ඉනෝගනික් වල. මහා පිටු ගානක් ඕනේ නැහැ මේ ප්‍රශ්න ආශ්‍රිත ටික නැවත මේ සතියේදී බලන්න. ඇයි බං ඔය ටිකෙන් විතරනේ එන්නේ. ඕවා ආයෙ ප්‍රැක්ටිස් කරලා තමයි ඔළුවට දාගන්නේ. හරි. මේ කියන විදියට කරන් ගියොත් ඕගොල්ලෝ ඊළඟට ලියන වාරි විභාගේ ඕගොල්ලන්ටවත් හිතා ගන්න බැරි වෙයි. හැබැයි ඊළඟට ආයෙ ප්‍රශ්නයක් එනවා. මොකද්ද? කෙමිස්ට්‍රි ඕකේ අර දෙක කෙලවගෙන. ඒවා මගෙන් අහන්න එපා. ඕගොල්ලන්ගේ අතේ තියෙනවා. කෙමිස්ට්‍රි ටික මං හදනවා. මට වෙලාව තියෙනවා ඇති වෙනකන් හදන්න. හරි. පන්ති කට් කරොත් ඉතින් ඒවා මිස් වෙන එක විතරයි වෙන්නේ. ඊළඟට මට කරන්න පුළුවන් එකම දේ යාළුවෝ ටිකක් තව එකතු කරන්න. මේ පන්තිල තව මීටරට ළමයි ඉන්න ඕනේ. ඊට පස්සේ පාසනන් එක් අවස්ථාවේදී XC ක්‍රියාකාරීත්වය පෙන්눔 කිරීම සඳහා තුලිත සමීකරණයේ වැගින් ලියන්න. X කියන්නේ කවුද? ඇමෝනියා. N2 සහ මේ ඇලුමිනියම් නයිට්‍රයිඩ් වලට වතුර දැම්මන් පස්සේ පිට වෙන කෙනා. ඉතින් ඇමෝනියා ඔක්සිකාරක ඔක්සිහාරක ආර සමීකරණයට ලකුණු 6යි. ඒවට අපි ප්‍රතික්‍රියා දීලා තියෙනවා. 1 ඇමෝනියා ඔක්සිකාරකයේ උදාහරණයක් තමයි සෝඩියම් වගේ ක්ෂාර ලෝහයක ප්‍රතික්‍රියාවෙන් සෝඩෑමයිඩ් හදලා H2 පිටවීම ලකුණු 5යි. ඔක්සිහාරකයක් 4යි ඇමෝනියා O2 N2 ධන 6යි H2 ලකුණු 5යි. තව තියෙනවා. කොපර් ඔක්සයිඩ් ධන 2යි ඇමෝනියා N2 ධන 3යි H2 ධන කොපර්. තව ලියත හැකියි. 8යි ඇමෝනියා Cl2 N2 ධන NH4Cl. ඔයගොල්ලෝ හිතුවද නිකන් ප්‍රශ්නයක හයි කියලා ඇමෝනියා සහ Cl2 ප්‍රතික්‍රියාවේදී වැඩිපුර ඇමෝනියා තියෙද්දි ලැබෙන සමීකරණය ලියන්න කියලා. නෑ එච්චර ගොන් වෙන්න එපා. මේ තියෙන්නේ ඒක තමයි. මේක අහලා තියෙන්නේ ඇමෝනියා කියලා අඳුරගත්තන් පස්සේ මෙතනදී පැහැදිලිවම සිද්ධ වෙන්නේ Cl2 Cl- වලට ඔක්සිහරණය කරනවා. ඔක්සිහාරකයක් විතරදී ඇමෝනියා. ලකුණු 5 තුනෙන් ඕනම එකක්. අම්ලය මේකමයි ක්ෂාර ලෝහයක H2 පිට කරන එක. ඔය විදියටම ලියලා ඇති. සරලවම ඉනෝගනික් පාඩම් කරන්නේ නැහැ කියන්නේ ඒ බයෝ ළමෙක් නම් අතිශය භයානකයි. ඇයි? උන් බයෝ කරන්නේත් නැහැ. හරි. මැත්ස් එකෙන් නම් පොඩි හරි සාධාරණයක් තියෙනවා. මැත්ස් එකෙන් හිතන් ඉන්න ගණන් පුළුවන් කියලා මේකක් බෑ. බයෝ ළමෙක් වෙලා ඉනෝගනික් වල දල මතකයක් ඔළුවේ නැහැ කියන්නේ බයොලොජි වලට කෙලවගෙන කියන එක තමයි. හැබැයි දන්නේ නැහැ කෙලවගෙන ගියේ. පන්ති යනවා උගන් ටික අහන් ඉන්න තාම පේපර්ස් කරන්න අරන් නැහනේ. පේපරයක් ලියපු දවසට තමයි තේරෙන්නේ. හැබැයි ඒක ලියනකොට තේරෙන්නෙත් නෑ. ඇයි? පැය 3 පේපර් පැය 4ක් විතර ලියන. සමහර සිංහල සාහිත්‍ය වගේ. ලකුණු වෙනකොට ලංකාවේ යකු රඩු විෂය බයෝ. අපේ විෂයන් වලින්. බය කරන්න නෙමෙයි කියන්නේ යථාර්ථයේ ප්‍රැක්ටිස් කරන කාලෙත් තියෙනවා. ඊළඟට 4 අනේ ඉතින් භස්මය ඇමෝනියා අඟින් HCl වගේ අම්ලයක NH4Cl ලකුණු 5යි. කතරන්න එපා. ඇමෝනියා භස්මයක් විදිහට ක්‍රියා කරන එකට උදාහරණයක්. ඊළඟට ඒ මූලද්‍රව්‍ය කවුද? නයිට්‍රජන්. ඔක්සි අම්ල දෙකක් හදනකොට ඉන්න එක් අම්ලයක් සංසුද්ධ අවස්ථාවේ ආවරණ ද්‍රවයක් උදය ආලෝක නිරාකරණය කියලා කහ පැයක් ගනි ලන්සි උජ්ජ. ඒ HNO2 සහ HNO3 4 4 8යි. හොඳයි නැද්ද?
ලන්ති යුද්ධ කතාව මතකයි නමුත් ඉතින් ගලප ගන්න එපා නයිට්‍රජන් කියලා. මේ කියන්නේ ඔක්සි අම්ල දෙකක් හදනවා. ඔක්සිජන් තියෙන අම්ල දෙකක් හදනවා. එක් අම්ල අඩු ගානේ මේ ප්‍රශ්නේ මුල හිර වෙලා මෙන්න මේ ටික හැට දැක්කනම් ඔලුවට එනවා. අම්මට ශ්‍රී අම්ල දෙකක් හදලා සංසුද්ධ වුණාම අවර්ණයි ආලෝකේ නිරාවරණය කරාම පස්සේ කහපාට වෙනවා කිව්වම නයිට්‍රික් කියලා ඔලුවට එනවා. ඊතර නයිට්‍රස් මතක් වුණා නම් තේරෙනවා මේ නයිට්‍රජන් ගැන කතා කරන්නේ. අම්ල දෙක HNO2 සහ HNO3 දෙන්නටම එකකට 4යි 8යි 8යි. එකකට ලකුණු 4යි. අදාළ නිරීක්ෂණ දාල සමීකරණය 4යි HNO3 ආලෝකය 4යි NO2 ධන 2යි H2O ධන O2 ලකුණු 5යි. මූලය මගින් ඔක්සිජන් ආයන දෙකක් සාදයි. NO2 minus NO3 minus 4යි 4යි. එකතු කරන්න 100න් කීයද කියලා. කිසි දෙයක් වෙලා ඉවර නැහැ. කාලේ තියෙනවා හැඩ ගැහෙන්න මහන්සි වෙන්න ඕනේ. නිකන් ඉදරන ලකුණු ගන්න බෑ ළමයි. ඔක ඇලුමිනියම් නයිට්‍රයිඩ් කියලා ලියනවට ලකුණු 4යි. අවුනේ. තුන්වෙනි පිටුවේ උඩම ලකුණුද? ආයෙකට කිව්වේ නෑනේ අර ක්වොන්ටම් අංක වලට. එහෙම ගියා යකෝ ලකුණු 16යි. ක්වොන්ටම් අංක සෙට් එකට 16යි. එක හරියකට එක ගානේ. හරි. ක්වොන්ටම් වලට එක ගානේ 16යි. මම ඉතින් මේ අහල සිංහල නෙමෙයි උත්තර දෙන්නේ. හරිද? ඕගලන්ට මේ ලියා ගන්න බැරි වෙන්න හේතුව දැනුම නැතුව නෙමෙයි අහන මගුල තේරෙන්නේ. හරි ආංජමිකයි සමහරලාට වැඩ කරන ඉන්නේ. හරි ඊළඟ ප්‍රශ්නේ. දැන් තේරෙනවනේ විභාගයකට ප්‍රතිඵලයකට යන්න කොච්චර ටාගට් එකක් තියෙන්න ඕනේද කියලා. තමන් කොච්චර වැඩ කරන්න ඕනේද කියලා. අවාසනාවට දැන් අපිට මේක ආයෙ දැන් මීට අවුරුදු 5කට විතර කලින් 5ක් නෙමෙයි 4කට 3කට කලින් එහෙම කියන්න දෙයක් නෑ. ළමයි දන්නවා තරම. දැන් බැරි වෙලා තියෙන්නේ ඇයි? දැන් මේ බැලුවොත් එහෙම අම්බේ මැජික් කාර්යය ගොඩයි. ප්‍රතිඵල නන්නේ. අන්න ඒකයි ලොකුම ප්‍රශ්නේ. තියෙන්න බෑනේ මේ දැන් එන්න බෑ මේ පාර 25 කොහොමද නන්නත් ආරුණා මේ පාර ඊට හපන්. හරි. ඉතින් ඔයගොල්ලෝ බලන් ඉන්න ප්‍රාතිහාර්ය. අවසානයේ මෙච්චරයි. උඹලා hina වුණාට අර කොහෙරට ගිහලා පිළිකාව shopping bag එකකට ගන්න උන්ට hina වුණාට අවසානයේ උඹලා කරන්නේ තෝ කොහොම ගිහිල්ලා. ඒ මැරෙන්න යන එක මොකක් කරේ මගුලක් කරලා ගොඩ යන්න එපා. ගොඩ යන්නේ නැහැ. මැරෙනවා තමයි. තාම කල් තියෙනවා. 2 හරිද? මේකේ දෙන්න කෙමිස්ට්‍රි වලට වෙන කිසිම මගුලක් කරන්න එපා. සතියක් ගාන දෙන පේපරේ හිර වෙන තියරි ටික නැවත ගිහින් බලන්න. ඔච්චරයි. කෙමිස්ට්‍රි කියන්නේ ඔච්චරයි. මම පාඩම් ටික ලස්සනට කරගෙන යන්න. හරි. දැන් චාලකේ ලබන සතිය මම කව පටන් ආපු ගමම කරන්නේ මම මේ අද කරපු ටිකෙන් මේ හිස්තැන් පුරාණ පොඩි නෝට් එකක් දෙනවා. ඕකෙන් තමයි ඊළඟට ප්‍රශ්න කරන්නේ. ඕවා පියවරෙන් පියවර හදන්න ඕනේ. හරි. ඉතින් මට හිතා ගන්න බෑ සමහර ගුරුවරු මේ වෙනකොට ඕගනිකුත් ඉවර කරලා මොන මගුලක් කරනවද කියලා. බය නැතුව අර ඕගනික් කරලා උන්ට බෑ දන්නෙත් නෑ. උන් එක්කන් එන්න පස්සේ යන්නේ අපි තාම ඕගනික් අතවත් තියලා නෑ. අපිට කාලේ තියෙනවා. හරි. ආගෙන 2 මම ඒක නම් දැක්ක සමහරු මේ 2 නෙමෙයි 3 වෙනි ප්‍රශ්නේ සමහරු එකට අල්ලගෙන තියෙනවා යම් තාක් දුරකට. x සහ y යනු 18ට වඩා අඩු ආවර්තිතා වගුවේ ආවර්ත දෙකක මූලද්‍රව්‍ය දෙකකි. 18ට අඩු ගම 18 අයිති නෑ. hydrogen helium lithium beryllium boron carbon nitrogen oxygen fluorine neon sodium magnesium aluminium silicon phosphorus sulfur chlorine argon potassium calcium 18ට අඩුයි. x සහ y දෙකම බහුරූපාකාර පවතී. ඒක මුකුත් කියන්න බෑ. ආවර්ත දෙකක් වෙන්න ඕනේ. බහුරූප තියෙන්න ඕනේ. දැන් මේවා වෙන්න බෑනේ නේ. නයිට්‍රජන්ට බහුරූපාර කිසිවක් නැහැ කියලා කිව්වා. කාබන්ට බහුරූප තියෙනවා, ෆ්ලෝරීන්ට නැහැ, ඔක්සිජන්ට තියෙනවා, උච්ච වායු වෙන්නත් බෑ. ෆොස්ෆරස්ට තියෙනවා, සල්ෆර්ට තියෙනවා, ක්ලෝරීන්ට නැහැ. ඒ කියන්නේ මේක ඉතුරු වෙන්නේ ඔච්චරයි. ඊළඟට ප්‍රශ්නේ කියලා තියෙන විදිහට කාබන් ඔක්සිජන් දෙකම වෙන්නත් බෑ. ආවර්ත දෙකක්. තව දේවල් කියනවා මේකේ.
එක්සී බහුරූපාකාර කාමෘෂ්ණත්වයේ වායු ලෙස පවතින අතර කාබන්ගේ බහුරූප ඝන අවස්ථාවේ තියෙන්නේ එහෙනම් කාබන් එන්න බෑ ඔක්සිජන්. කවුද? O2 O3. ඒක ඒ ආවර්තය නම් මේ ආවර්තයයි තියෙන්නේ මේ දෙන්නව. ඊට පස්සේ වහි බහුරූපාකාර කාමෘෂ්ණත්වයේ ඝන තත්ත්වයේ පවතී වයි ජලය අද්‍රාවන අතර ස්වභාවික නිදිරස වශයෙන් පවතී. හරිද? වයි කොම් පස්සේ පොස්පරස්ද සල්ෆර්ද කියලා තියෙනවා. ජලයේ අද්‍රාව්‍යයි. තවදුරටත් කියනවා X හයිඩ්‍රජන් සමග සාධන සංයෝග දෙකක් ඇති අතර ඒවා කාමෘෂ්ණත්වයේ ද්‍රව ලෙස පවතී. Y හයිඩ්‍රජන් සමග සාධන සංයෝග කාමෘෂ්ණත්වයේ වායුවකි. H2S මොකද phosphorus නිදි වශයෙන් දකින්න බෑ. සල්ෆර්. එහෙනම් X කියන්නේ කවුද? ඔක්සිජන් ලකුණු 4යි. Y කියන්නේ සල්ෆර් ලකුණු 4යි. phosphorus නිදි නෑ. සල්ෆර් නිදි තියෙනවා. හරි? ඔක්සිජන් කීයද? X වලට කවුද? ඔක්සිජන් ලකුණු 4යි. Y සල්ෆර් ලකුණු 4යි. ඊළඟට අපි ඒවා තව තහවුරු කරන්නේ කොහොමද? ඇයිද කියන්නේ ඔක්සිජන් හයිඩ්‍රජන් එක්ක හදන සංයෝග දෙකක් තියෙනවා. කවුද? ද්‍රව අවස්ථාවේ තියෙන H2O සහ H2O2. හරිද? සයන්ස් කරන ළමයි විතර ජෝක් එකක් කියලා දෙන්නද? කෙමිස්ට්‍රි ජෝක් එකක්. මම කලින් කියලා තියෙනවද කොහෙද? හරිද? මේවා මං හිතන්නේ මේවා වෙන්නේ නැති අර පඬිත සර්ලා හිමර ළමයි මරු පොරවල් කියලා හිතන් ඉන්න සර්ලා පන්තිල කියන අපි නම් කියන්නේ බයිලානේ. දවසක් මේ රෙස්ටුරන්ට් එකකට යනවා ෆිසික්ස් මහාචාර්යවරයෙක් සහ කෙමිස්ට්‍රි මහාචාර්යවරයෙක්. හරිද? වේටර් එනවා. අයිලා අහනවා මේ මොකක් හරි භාෂාවකින් මොනවද ඕනේ කියලා. ඉතින් කෙමිස්ට්‍රි සර් කෙමිස්ට්‍රි දන්න බව පෙන්වන්න මූ දන්නේ නැති නිසා මහාචාර්යවරයා කියනවා මේ H2O please කියලා. අර වේටර් දානවා H2O කියන්නේ හරි අවුලක් නැහැ ජලය අරන් එනවා. මෙයාගෙන් අහනවා. දැන් නෝන්ඩි වෙන්න බෑනේ. දැන් මෙයාටත් ඕනේ වතුර. මෙයා කියනවා H2O2. 2 කියන්නේ ඉංග්‍රීසියෙන් මටත් ඒකම ගේන්න. කරුමෙට වේටර් අපේ පන්ති ආපු එකේ. H2O2 කියනකොට ඌ H2O2 ගෙනත් දෙනවා. තොද්දකින් විතරක්. හරිද? අරූ කියන්නේ H2O2 කියලා මටත් වතුර ගේන්න කියලා. හැබැයි වේටර් එක ගන්න H2O2 කියලා. හයිඩ්‍රජන් පෙරොක්සයිඩ්. හරි. 2 ආගින් X කවුද? බහුරූපාකාර. ඔක්සිජන්ගේ බහුරූපාකාර දෙකයි. එකක් O2 අනිත් එක O3. O2 සහ O3 වායුමය බහුරූප 4යි 4යි 8යි. Y මම දැක්ක සමහර මින්රන් දියමන්ති යකෝ ගංජා ගහලාද මින්රන් දියමන්ති. හරි. දැන් මේක ඔක්සිජන් කියලා අඳුර ගත්තා නම් ආවර්ත දෙකක නම් ලොවෙත් කාබන් එන්න බෑනේ අනිත් එක්ක. අනිත් එක නා සල්ෆර්. සල්ෆර් තියෙනවා බහුරූප 5ක්. රොම්බසීය ඒකාන්ත ස්වීකාර කලිල කිරි. දෙවරක් 4 8යි. රොම්බසීය ඒකානති ස්වීකාරය කලිල කිරි. දෙවරක් 4 8යි. ඊළඟට 3 Y හයිඩ්‍රජන් සමග සාධන සංයෝග සඳහා තිබිය හැකි රසායනික සූත්‍ර H2S ලකුණු 3යි. තව එකක් මම දෙනවා H2S2 ලකුණු 3යි. ඒක එච්චර සුලභ නෑ. අන්න උගන්නපු නැති එකක්. H2S2 හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වගේම H2S2 කියලා එකක් හදන්න පුළුවන් 3යි 3යි 6යි. X හයිඩ්‍රජන් සමග සාධන සංයෝග සඳහා තිබිය හැකි සූත්‍ර H2O හතරවෙනි ප්‍රශ්නේ H2O ලකුණු 3යි. H2O2 ලකුණු 3යි. 5 X සහ Y ප්‍රතික්‍රියාවේ සාධන සංයෝග සඳහා තිබිය හැකි සූත්‍ර ලියන්න. X සහ Y කියන්නේ සල්ෆයි ඔක්සිජන් උයි. SO2 SO3 ආම්ලිකයි ආම්ලිකයි. 3යි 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 12යි. හරි. 12 වුණාට අවසානයේ 100.6යි නෝනේ. ඔව් ඉතින් ආයි කතන්දරේ එහෙමයි යන්නේ. ඕක පැට්‍රිස් කරවන එක තමයි පේපර් ක්ලාස් එකේ අරමුණ. රිවිෂන් එකේ ඇවිල්ලා තියරි ටිකත් එක්ක නිරන්තරයෙන් ප්‍රශ්න වල තියාගන්න එක තියරි ක්ලාස් කියන්නේ තියරි. ඊළඟට Y හයිඩ්‍රජන් සමග සාධන සංයෝගයේ ජලයේ ද්‍රාවණය කරන අතර ලැබෙන ද්‍රාවණයේ දුබල සාම්ලික ගුණ පෙන්වයි නම් Y නිවැරදිව හඳුනා ගන්න සල්ෆර් ලකුණු 2යි. ඊළඟට ආගෙන
සංයෝගවලදී x හා y පෙන්න ඔක්සිකරණ අවස්ථා සඳහා උදාහරණ දක්වන්න. ආන්ගේ ළමයි x ඒ කියන්නේ ඔක්සිජන් ඍණ 2 H2O ඍණ 1 H2O2 ඍණ භාගය KO2 බිඳුව O2 ධන 1 O2 F2 ධන 2 OF2 Y ඍණ 2 H2S ඍණ 1 H2S2 ධන 2 SCl2 ධන 4 SO2 H2SO3 SF4 ධන 6 SO3 H2SO4 SF6 දැන්වත් පාඩම් කරන්න ගන්න හරියට අවංකව දැනෙන්න මහන්සි වෙන. ඒ කියද්දී ඈනුම් ගන්න දෙතයක් කන පැලෙන්න මොන්ට. ඇයි මේ හරි මට කියන්නේ ඉගෙන ගන්න ඕනේ මොකක් වෙනුවෙන්ද? යකෝ තොපි වෙනුවෙන්. ඕගොල්ලන්ගේ ආත්ම තෘප්තිය උදෙසා. ඇයි මං එදත් කිව්වනේ. ඔහොම යනකොට කොහොමද දැන් වයස 18ද 19ද කීයද? 18යි. යකෝ වයස කීයද? 18ද? 18යි එන්නේ නාකි වෙන එක නෙවෙන්නේ. නෑ නාකි වෙන එක නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. මොකද්ද ප්‍රශ්නේ? අන්න ඒක තේරුම් ගත්ත එක වැඩ කරන්න ගන්න මොකද්ද? ඕගොල්ලෝ වයසට යනවා වගේම අම්මයි තාත්තයි වයසට යනවා. අන්න එතන තමයි අවුල තියෙන්නේ. හරිද? පුංචි කාලේ හැම ළමයාම කැමති මොකක්ද ඉක්මනට ලොකු වෙන්නනේ. හැබැයි ඔයගොල්ලෝ දැනන් හිටියා නම් අර ලස්සන කවියකුත් ඒක ලියලා තිබ්බා. ඉක්මනට පොඩි කාලේ ලොකු වෙන්න ආසාවක් තිබ්බට ඒකම අම්මයි තාත්තයිත් වයසට යන බව දැනන් හිටියා නම් කවදාවත් ලොකු වෙන්නේ නැහැ කියලා. ඔන්න ඔය අවුල එනවා. අම්මයි තාත්තයි වයසට යාමත් එක්ක ඕගොල්ලන්ට එක්තරා කාලයක් කරන මේ මිනිස්සු ගැන හොයන්න බලන්න වෙනවා. එතකොටත් ඕගොල්ලෝ ඉගෙන ගන්න එක නම් කරන්නේ හරියට ස්ථාවර වෙලා නැත්තම් හරියට ජොබ් මාකට් එකේ ජොබ් එකක් නැත්තම්. පට්ට අවුලක් එතන තියෙනවා හොඳේ. එතකොට තනිකරම බිහි වෙන්නේ එක්තරා විදියක සමාජ විරෝධී අදහස් තියෙන මිනිස්සෙක්. හැමදාම ඉගෙන ගන්න බෑ ඒ බයිලා. එයා පොත්වල විතරයි කියන්නේ මරණකම් ඉගෙන ගන්නවා කියලා. පිස්සුද බං? එහෙම නෑ. කරන්න පුළුවන් කාලේ කරන්න. ප්‍රශ්නයක් නෑ වෙන වෙන පිස්සු මගුලුත් කරන්න. මම දන්නවා ප්‍රේම සම්බන්ධතා තිනියුන් තියෙනවා. තියාගන්න තව පටන් ගන්න එපා. නැති වුන් පටන් ගන්නත් එපා. වල බහිනේ වුන් ඉන්නවා. එකම දේ මේකේ ඉන්නකොට මොකද වෙන්නේ මේ වැඩේ කරන් යනකොට ඕගොල්ලන්ගේ කැපැසිටි එකිනෙකට වෙනස්නේ. සමහර ළමයි ඉන්නවා උන් මම හිතන්නේ පෙර ආත්මේ පින් කරපියුන් ඕන පිස්සුවක් කියලා වැඩ කරන්න හිතුනොත් කරනවා. උන් කරනවා ඇත්තට. තව සමහරු ඉන්නවා උන්ට වැඩ කරන්න පුළුවන් කරන්න හිතෙන්නේ නැහැ පටන් ගන්න හිතෙන්නේ නැහැ. තව සමහරු ඉන්නවා පාඩම් කරනවා ඔළුවට යන්නේ නැහැ. ඔය හැමෝටම කියන්න තියෙන දේ ඔළුවට යනකම් අවබෝධ වෙනකම් තම මට්ටම අනුව මහන්සි වෙන්න. එක ළමෙක් ඉන්න පුළුවන් ඉනෝගනික් ටිකක් ඔළුවට දාගන්න විනාඩි 5ක් පුළුවන්. තව එකෙක් එකට පැය භාගයක් යන්නත් පුළුවන්. තව එකෙක් එකට පැය 2-3ක් නැත්තම් දවසක් කාලේ තියෙනවා. ඔළුවට ගියාට පස්සේ ස්ථාවර මතකයට ගියාට පස්සේ ආයි ඔක අමතක වෙන්නේ නැහැ. ඉතින් මේ ඉනෝගනික් නොකිරීම තනිකරම තියෙන ඕගොල්ලන්ගේ වරද. යකෝ උඹලා වයස ළමයි බහුතරයකට හරියම නෝට් එකක් නැහැ. මම පිළිවෙලට කරා. ඒකෙන් පිට අහලත් නැහැ. හැබැයි ඔයගොල්ලෝ පාඩම් කරලත් නැහැ. සමහරු පගියයි පාඩම් කරනවා ඔළුවේ නැහැ. උවට වන්දි ගෙවන්න වෙන්නේ ඉදිරි ජීවිත කාලෙන් මහා දරුණු විදියට හොඳේ. ඒ කාලේ එනකොට පරක් වෙයි. ඊළඟට y උපරිම ඔක්සිකරණ ආයකට ලකුණු මෙච්චරයි. ඔක්සිකරණ අංක වලට එක ගානේ 6යි උදාහරණ වලට එක ගානේ 6යි x වලට අදාළව. එතන මම 6ක් ලිව්වා. y වලට අදාළව එක ගානේ 5යි උදාහරණ වලට එක ගානේ 5යි. හරි. ඊට පස්සේ y උපරිම ඔක්සිකරණ අංකයේ අවස්ථාවෙන් ව්‍යුත්පන්න වන ඔක්සි අම්ලයේ සාන්ද්‍රතාවනයක් y සමග දක්වන. ඒ කියන්නේ සල්ෆර් සල්ෆියුරික් එක්ක ප්‍රතික්‍රියාවට අදාළව සමීකරණ ලියන්න කියලා. මෙන්න සමීකරණය. ලකුණු 4යි. සල්ෆර් සල්ෆියුරික් එක්ක ප්‍රතික්‍රියාව. ඊළඟට Xc හයිඩ්‍රජන් සමග අඩු ඔක්සිකරණ අවස්ථාවෙන් සාධන සංයෝගය. කවුද? X කියන්නේ ඔක්සිජන් අඩු ඔක්සිකරණ අවස්ථාව ඍණ 2 කවු සංයෝගය ජලය. මේ අහන්නේ ජලයේ ගුණ. ජලය පහත ගුණ පෙන්වීම සඳහා රසායනික ප්‍රතික්‍රියාව බැගින් ලියන්න. අකුරක් නෑරු ගන්නලා තියෙනවා. හරි මේක මම මකනවා. මේවා තියෙනවා හොඳේ.
මේ සතියේ කිසි දෙයක් නැහැ. ඉනෝගැනික් වල අර අනිත් ඔක්කොම ටික අමතක කරන්න බෑ. ලබන සතියේ පේපර් එකක් තියෙනවනේ. හරිද? මේ ප්‍රශ්න වලට උත්තර දෙගෙන පිටු ටික විතරක් එළියට අරගෙන මේක ෂෝට් නෝට් එකක් හදාගෙන මේ සතියේ ලියලිය පාඩම් කරන්න. බල ඊළඟ පේපරේ ලියනවා. කිසි කතාවක් නැහැ. දැන් දන්නවා මොකක්ද ඔළුවේ තියෙන්න ඕනේ කියන කොටස්. හරිද? එහෙම නැතුව මේක හදන්න බෑ හොඳේ. අම්ලයක් විදියට ජලය ඇමෝනියා එක්ක ආංශික විකරණය මොනවාද ලැබෙන්නේ? NH4+ OH-. භස්මය ජලය මම හිතන්නේ ගිය සතියේ ලිව්වේ HCl එක්ක H3O+ Cl-. ජලයේ උභය ප්‍රෝටිකතාව H පිට කරන්නත් පුළුවන් H ගන්නත් පුළුවන් එක. ඔක්සිකාරක සෝඩියම් වගේ ලෝහ ජලය එක්ක ප්‍රතික්‍රියාවෙන් H2 පිට වෙලා NaOH බවට පත්වීම. මේ බිඳුව ධනයකට ඔක්සිකරණය කරනවා. ඔක්සිහාරක මේක තාම අපි කතා කරේ නෑ. මේක ෆ්ලෝරින් එකේ තියෙන්නේ. F2 එක්ක ප්‍රතික්‍රියාවෙන් HF සහ O2 හදන එක. ලකුණු 3 ගානේ. ඊළඟට X හයිඩ්‍රජන් සමග සාධන සංයෝගයේ පහත ගුණ සඳහා තුලිස් සමීකරණ X හයිඩ්‍රජන් එක හදන සංයෝගය කියන්නේ H2S ඔක්සිකාරකයක් විදියට. සෝඩියම් ධන H2S Na2S ධන H2. දැන් කෙනෙක් ප්‍රශ්න කරන්න පුළුවන් යකෝ අපි කොහොමද මේවා ලියන්නේ? දැන් ලියන්න දෙයක් නැහැ. මේවා කෙලින්ම මාතෘකාවට දීලා තියෙන බොරුවක් නම් කියන උඹලා කාට එන ගහන්න ඕනේ. බලන්නේ නැද්ද කියලා? ඔක්සිකාරක ගුණ ඔක්සිහාරක ගුණ වැඩිපුර තියෙනකොට H2S අඩුවෙන් H2S තියෙනකොට. හරි. ඔක්සිහාරක ඒක නම් දිගයි ඉතින් ටිකක්. මේකට ලකුණු 3යි. මේක ඉතින් කියනවා නම් 2යි KMnO4 3යි H2SO4 K2SO4 MnSO4 5යි සල්ෆර් 8යි H2O 7යි. දැන් කෙනෙක් ප්‍රශ්න කරලා දෙයින් අපි කොහොමද මේ මතක තියන්නේ මහා සාගරයේ වැගර පේන්නේ නැද්ද? මානසික වැටලා සමහර. අතපය තුවාලලා සමහරුන්නේ. ඔක්කොම ඕනේ මේ ප්‍රශ්න දෙකේ ඉන ඕගනික් ටික මේ සතියේ පාඩම් කරන්න. ඒකට දැන් මේ උත්තරේ ගත්ත හරි නෝට් එකේ අදාළ දැන් අනිවාර්යයෙන්ම මේ කතාව කොහෙද තියෙන්නේ? මොන ගොනුවේද? බොරුවක් නම් කියන ඔබලා වාරේ එන ගහන්න ඕන. මොකද්ද ගොනුව? එන ගාලා වැඩිද? ඉතින් ඒ කියන්නේ බොරුවක් නම් කියන්නේ කියලා කියන්නේ. මේක තියෙන්න ඕනේ P ගොනුවේ. කොයි කාණ්ඩයේද? 16 සල්ෆර් යටතේ H2S වල ඔක්සිකාරක ඔක්සිහාරක කියලා. ලොවෙත් මේ සමීකරණ තියෙනවා. ලොවෙත් මේ සමීකරණ අන්න බලනවා සමහරව. අයනිකව තියෙනවා. සම්පූර්ණ රසායනික ප්‍රතික්‍රියාව නෙමෙයි ඇත්තේ අයනිකව. ඒක තුලනය කරන්න ඕනේ. අන්න එහෙමයි ඕවා මේ සතියක් තියෙනවා මේ ප්‍රශ්න දෙකේ තියෙන ටික ඔලුවට දාගන්න. ඕවා නොකර මෙච්චරයි ළමයි. එක්ක විභාගෙට අවශ්‍ය විදියට ලෑස්ති වෙන්න. එහෙම නැත්තම් හිත හදාගෙන ඔහේ පිස්සු කෙලකෙල ඉන්න. මම දන්නවා ඔයගොල්ලෝ වැඩ කරන හැබැයි අවශ්‍ය ටික නෙමෙයි කරන්නේ. මෙතන කවුරු හරි ඉන්නවා නම් සින්දු අහන ගමන් කම්බයින් මැත්ස් ගණන් හදන එක නවත්තලා සින්දු අහන්න. ඔය වැඩ කරනවා නෙමෙයි. හරි. ඊට පස්සේ මම දන්නේ දැන් කොහොමද ඕක කරන් යන්නේ? එහෙම ප්‍රශ්නයක් කියනනේ කොහොමද අපි කරන්නේ? අපි තාම පුංචි ළමයි මල් වගේ ළමයි. උඹලා කරන වැඩ දැනගත්තොත් එහෙම දෙමව්පියෝ කෙලින්ම තාත්තා දරුකමෙන් අයින් කරනවා. අම්මා මහාන වෙන්න යනවා. වැරදුන අම්මා දරුකමෙන් අයින් කරනවා තාත්තා මහාන වෙන්න යනවා. මෙච්චරයි. මොකද කරන්න ඕනේ? ඉස්සරහට ඔවා කියලා දෙන්නම්. මහන්සියලා මැරිගෙන වැඩ කරන්න වැඩ කරලා ඒකට යම්කිසි වටිනාකමක් දෙන්න. ඒ කියන්නේ සින්දු අහන ගමන් ටයිම් පාස් කරන ගමන් ෆෝන් එක ඔබන ගමන් වැඩ කරයි කියලා හිත හැදෙන්නෙත් නැහැ. වැඩේ වෙලත් නැහැ. අන්තිමට කරගත්ත මගුලකුත් නැහැ. ෆෝන් එක පැත්තකින් තියලා සින්දු මුකුත් අහන්න නැතුව පැය දෙකක් විතර මහන්සියලා වැඩ කරලා කමක් නැහැ. දැනට පැය කාලක් හරි සින්දුවක් අහන්න. ඔහොම කරන් යනකොට එන මොරාල් එකක් එනවා. Tamanට මේක පුළුවන් කියලා දැනෙන්න ගන්නවා. එතනින් ආඩවල පිස්සෙක් වගේ වැඩ කරන්නේ. හැමදාම මේක ඇදගෙන යන්න ඕනේ නැහැ. අර සක්‍රියන ශක්තිය පැන ගන්න කතාව තමයි තියෙන්නේ. සරලවම Tamanට පුළුවන් කියලා Tamanට දැනුනොත් එතනින් එහා ළමෙක් පිස්සෙක් වගේ වැඩ කරනවා. බුලා මොකද කරන්නේ? වැඩ කරන්නෙත් නැහැ, නොකර ඉන්නෙත් නැහැ, කරන මගුලකුත් නැහැ. වෙලාව යනවා, කාලය යනවා නන්නත්තර වෙන්න ඕනේ. අන්තිමට කරන්න බෑ. හරි. හීන ලෝකවල හීන මවන්න හැබැයි වැඩක් කරන ගමන්. ඊට පස්සේ එකතු කරන්න 100 මට නැතුව ඇති එකතු කරාට ලේසි ඇත්තට.
සන්තෝසයි. ඊළඟට 4 එන්තැල්පි. හරි. මම දැක්ක ගොඩ දෙනෙක් ඒක උත්සාහ කරලා තිබ්බා. 4 පළවෙනි එක. භෞතික තත්ත්ව නැත්තම් වැරදි. එන්තැල්පි වාඩුවේ භෞතික තත්ත්ව ඕනේ. පළවෙනි එක හයිඩ්‍රජන්ගේ සම්මත බන්ධනීකරණ එන්තැල්පිය. මොකක්ද හයිඩ්‍රජන්ගේ බන්ධනීකරණය කියන්නේ? H2 gas 2යි H gas. gas තියෙන්න ඕනේ. ওই විදිහට ලකුණු 2යි වැඩි දෙන්නේ නැහැ 2යි. ලකුණු 2යි. 2 ආගින්න. C3H8 ගේ දහනය. C3H8 gas O2 gas මොන හැදෙන්නේ? CO2 gas H2O liquid carbon 3යි 8යි 4යි 3 2 6 4යි 10යි 5යි ලකුණු 2යි. භෞතික තත්ත්ව නැත්තම් වැරදි. ක්ලෝරින්ගේ තූකරණ Cl2 gas තූකරණයේදී වෙන්නේ වායමය පරමාණුවක් හදන එක මෙතන භාගයයි. ලකුණු 2යි. මැග්නීසියම්ගේ දෙවන අයනීකරණය magnesium gas plus magnesium 2 plus gas electron ලකුණු 2යි. ඇලුමිනියම් ඔක්සයිඩ් ගේ දැලිස් මේකට විතරයි ලකුණු ලැබෙන්නේ. අපි බලමු ඇයි ඒ කියලා. හරි. ආගෙන. මම දන්නවා අනිත් පැත්තට ඔයගොල්ලෝ ලියන්නේ සමහරව. දැලිස් එන්තැල්පි ආකාර දෙකයි. දැලිස හදන එක හෝ දැලිස කඩන එක. හැබැයි අපි ප්‍රමුඛතාව දෙන්නේ කාටද? කඩන එක. අපෙන් ඇහුවොත් දැලිස් එන්තැල්පි එක අපි ලියන්න ඕන දැලිස විඝටනය. හැබැයි මේ ලිව්වේ මොකද්ද? මේ ලිව්වේ මොකද්ද? දැලිස හදන එක. ඇයි එහෙම ලිව්වේ? අගේ බලන්න. දැලිස් එන්තැල්පිය කියලා ඍණ 14780යි. ඍණ කියන්නේ දැලිස හදන එක. ඔගුට ලකුණු ලැබේ. අකුරක් නෑ රෝවා කියලා තියෙනවා මෙහෙමයි කරන්න කියලා. ලකුණු 2යි. හරිද? රිවිෂන් එකේ එන්තැල්පි කරනවා ඉවසන් ඉන්න තක. ඊට පස්සේ ඔක්සිජන්ගේ සම්මත දෙවන ඉලෙක්ට්‍රෝන ලබා ගැනීම එන්තැල්පිය පැහැදිලි කරන්න. මෙන්න මෙහෙම එන්න ඕනේ අර්ථ දැක්වීම. ඔය අර්ථ දැක්වීමනේ අහන්නේ. සම්මත තත්ත්වය යටතේදී ලකුණු 2යි. ඒක ලියලා තියෙනවා නා. වායමය O- අයන මවුලයක්. වායමය O- අයන මවුලයක්. ඉලෙක්ට්‍රෝන මවුලයක් ප්‍රතිග්‍රහණය කර O- අයන මවුලයක් කොම ලකුණු 2යි ඉලෙක්ට්‍රෝන මවුලයක් කොම ලකුණු 2යි. සම්මත අවස්ථාවේදී වායමය O2- ලකුණු 2යි. මවුලයක් සෑදීමේදී සිදුවන එන්තැල්පි පරයාසය ලකුණු 2යි. 8යි ඔක්කොටම. මෙන්න මේවා එන්න ඕනේ. සම්මත තත්ත්වය යටතේදී වරහන් තුල 1 ATM පීඩනයකට රිනනවා වඩා හොඳයි. වායමය O- අයන මවුලයක් ඉලෙක්ට්‍රෝන මවුලයක් ප්‍රතිග්‍රහණය කර සම්මත අවස්ථාවේ වරහන් තුල 1 ATM පීඩනයේදී වායමය O2- අයන මවුලයක් සෑදීමේදී සිදුවන එන්තැල්පි පරයාසය දෙවරක් 4 8යි. හරි. ඊට පස්සේ මේ බලන්න. හොඳ කතන්දරයක් අහු වුණා. හැබැයි ආපු එක හොඳයි. ආගෙන මේ A levels ඇතුලේ අපිට ළමයි වර්ග කිහිපයක් හම්බ වෙනවා. එක જાතියක් ඇවිල්ලා උන් කියන එක විතරයි කියන එකෙන් පිට දශමයක්වත් හිතන්නේ නැහැ. තව උන් ටිකක් ඉන්නවා අවශ්‍ය ටික නෑ ඕන නැති ලබ්බවල තමයි මතක තියාගන්න උත්සාහ කරන්නේ. හරිද? තව උන් ඉන්න උන් අවශ්‍ය ටිකක් තියෙනවා. ඕන නැති හත් තිලවුත් ඔලුවට ආදේශ වෙනවා. එතකොට වැඩේ කෙල වෙනවා. බැලන්ස් වෙන්න ඕනේ ඕක. ඒ කියන්නේ මේකේ ලකුණු ටික ගන්න නම් පැට්‍රිස් එක හදා ගන්න නම් ඕනවට වඩා හිතන්නෙත් නැතිව අව탁සේරු කරන්නෙත් නැතුව යන්න ඕනේ. දැන් මේකේ හරිද? එකෙක් අහපු දෙයක් නිසා මම මේක යන්නේ. මම Cu2O නේ දුන්නේ. මේ මම්ම උගන්වලා තියෙනවා copper plus අස්ථායි. ඒ නිසා Cu2 2+. හරිද? දැන් ඌට මේක මතක් වුණාම මෙතන ඔක්කොම කෙල වෙනවා. මම දන්නවා බහුතරයකට එහෙම මගුලක් නම් මෙතන මතක් වුණේ නැහැ නේ.
මේක දුන්නේ පළවෙනි පාඩමේදී මේක දෙන හරිම තැන D ගොනුව. හරිම කතාව කොපර් ධන 1 ජලීය ද්‍රාවණයේදී අස්ථායි. එසා කොපර් ධන 1 ජලීය ද්‍රාවණයේ ඉන්නේ මෙහෙම. මේක සොලිඩ් එකක්. මෙතන අරන් මගුලක් නැහැ. මෙතන අයන දෙක කොපර් ප්ලස් O2 මයිනස්. කිසිම විදියකින් කොපර් 2 ප්ලස් කියලා ගන්නෙ නැහැ. හරිද? මොකද උතන දෙවන අයනීකරණයක් ගැන කියලාත් නැහැ. මොන දැන් හරියටම දන්න අපි තාම මේක කරේ නැහැනේ. කොපර් ධන 1 ජලීය ද්‍රාවණයේදී අස්ථායි. ඊතර තියෙන කොපර් ධන 2ක් 2 ප්ලස් විදියට. මුළු ප්‍රශ්නෙම කෙල වෙනවා. ඕක වැඩිපුර හිතන්න ගියොත්. හරි. ඊළඟට අපි ගන්නේ ඔක්සිජන් හි දෙවන ඉලෙක්ට්‍රෝන ලබා ගැනීම එන්තැල්පිය. බෝන් හේබ චක්‍රයක් තමයි වැඩේ කොට දාගන්න තියෙන හොඳම විදිය. මේ බලන්න. Cu2O දෙවන එක අහනවා නම් අනිත් ඔක්කොම අපිට දෙන්න ඕනේ. කොහොමද අදින්නේ? බලන්න. මුලින්ම මූලද්‍රව්‍ය අවස්ථාව ලියනවා. copper solid O2 gas. copper ඝනය වාෂ්ප කරනවා. වාෂ්පය ප්ලස් කරන. මොකද අපි දන්නවා මෙයාව හදන්න අවශ්‍ය අයන දෙක copper plus සහ O2 minus. copper plus දෙකක් වුණ එක පස්සේ බැලන්ස් කරනවා. O2 මෙතෙන්ට ගන්නවා. ඊට පස්සේ copper plus gas O එක O එකයි ඕනේ. O2 O කරා. O ඊළඟට copper plus gas O minus gas. O minus ඊළඟට මෙතනින් උඩට ගන්නත් පුළුවන් මේ මට්ටමේ යට තියා ගන්නත් පුළුවන් අපි අගේ දන්නේ නැති නිසා. copper plus gas O2 minus gas. මේ පැත්තෙන් CuO solid. Cu2O. මේ පැත්තෙන් මේක මෙහෙම සම්බන්ධ කරනවා ඊතලේ පැත්තක් යන්නේ නැහැ. ආගන්න. ඔන්න තියෙනවා කොපර් ඔක්සයිඩ් හොයන්න හදන්න අවශ්‍ය වෙන බෝන් හේබර් චක්‍රය. කොහොමද අපි ගන්නෙ? කොපර් නැත්නම් මේ Q+ ඔක්සයිඩ් Q+ නෙමෙයි Q+ ඔක්සයිඩ් වල කොපර් ප්ලස් එකක් තියෙනවා දෙකක් තියෙනවා O2 මයිනස් එකක් තියෙනවා. මූලද්‍රව්‍යයෙන් පටන් ගන්නවා. ඒතර කොපර් සොලිඩ් එක ගෑස් කරා ගෑස් එක ප්ලස් කරා ප්ලස් එක 2+ කරන්න අවශ්‍ය නැහැ ප්ලස් තියෙන්න ඕනේ. O2 මෙහෙම අරන් ගිහලා O2 O කරා O එක මයිනස් කරා මයිනස් 2 මයිනස් කරා. මෙන්න මෙයාව හදන්න කොපර් වල දෙකක් ඕනේ. ඔක්සිජන් එකයි ඕනේ. භාගයයි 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 1 දැන් අගයන් දානකොට සංකේතය ලියන්නත් පුළුවන් අගේ ඉලක්කමෙන් ලියන්නත් පුළුවන්. කොපර් Q+ ඔක්සයිඩ් වල උත්පාදනය ඍණ 167යි. ඒකක දාන්න. කොපර්ගේ පළවෙනි කොපර්ගේ පරමාණුකරණය 339යි. මතක ඇතුව 339යි කිලෝජූල් මවුලයට දෙකකින් වැඩි කරනවා දෙන්නෙක් ඉන්නවා. ඊළඟට කොපර්ගේ සම්මත අයනීකරණය 750යි පළවෙනි අයනීකරණය. 750යි කිලෝජූල් මවුලයට දෙකකින් වැඩි කරනවා දෙන්නෙක්ව තමයි ප්ලස් කරන්නේ. ඊළඟට ඔක්සිජන් ආශ්‍රිතව පරමාණුකරණය 249යි. මේක වැඩි කරන්න අවශ්‍ය නැහැ කාගෙන්වත්. ඇයි පරමාණුකරණය කියන්නේ එක ඔක්සිජන් කෙනෙක් හදන එක තමයි. ඒතර O2 කින් භාගයයි. ඊට පස්සේ පළමු ඉලෙක්ට්‍රෝන කරණය ඒක අපිට දීලා තියෙනවා ඍණ 141යි. ඔක්සිජන්ගේ දෙවන ඉලෙක්ට්‍රෝන කරණය ඒක තමයි අහන්නේ. ඩෙල්ටා H not Eg. ඊට පස්සේ දැලිස් එක කීයද? ඍණ 3244යි. අපි ඒ වගේම ගන්නවා නම් ඍණාගයක් කියන්නේ ඊතලයේ පහළට ඒ නිසා පල්ලෙහාට ඇඳෙනවා ඍණ 3244යි කිලෝජූල් මවුලයට. හරි. ආගින්කෝ. මෙතන තියෙන්නේ මූලික අර්ථ දැක්වීම ටිකක්. මම සාමාන්‍යයෙන් මේ කාලේ මම අත රෙකෝඩ් කරේ නැහැ. මේ පාඩම මම ඉගෙනුවේ බිඳුවෙන් පටන් අරගෙන ඕනම ළමයෙක්ට 100% වෙනකන් ගොඩ යන්න. ළමයි මතක තියාගන්න ජයග්‍රාහී සාර්ථක ගමනක් යන්න නම් සාමූහිකව යන්න ඕනේ. වේගවත් ගමනක් යන්න නම් බොහොම හිමින් යන්න ඕනේ. දැන් මම දකිනවා එකම ඉස්කෝලේ ළමයි ඉන්න. උඹලා මොකද කරන්නේ? සෙට් වුණාන් පස්සේ කෝප්ප හොදන එක කරන්නේ. හරිද? කොල්ලෝ නම් ඒව අදාළම නැහැ. ඊළඟට තව සමාජික වතයක් තියෙනවා. මේක තරංගී භාගයක්. තව එකක පාගගෙන ගියොත් තමයි මේක ගොඩ දා ගන්න ඕනේ. අනේ එහෙම ගොන් වෙන්න එපා හොඳේ. එහෙම එකක් නැහැ.
මතක තියාගන්න තව කෙනෙක්ට කියලා දෙන තරමට තමයි තමන්ගේ දැනුම තහවුරු වෙන්නේ. ඒ නිසා මේක මගේ ඉගෙන ගන්න බැරි වෙච්ච මේක කෙලව ගත්තේ උන් ටිකට නැත්තම් අදහසක් නැති උන්ට පුළුවන් පන්ති හිටපු එකෙක්ගෙන් කොහොමද බෝන් හේබ් එකක් අඳින්නේ. හිටපෙවුන් තව කෙනෙක්ට උගන්වද්දි මෙලෝදයක් නොදන්න එකට බෝන් හේබ් අඳින්න කියලා මෙහෙම කියලා දෙන්න එපා වැඩක් නැහැ. හේතුව දන්නේ නැහැනේ මේ අර්ථ දැක්වීම ටික. මුලින්ම අර්ථ දැක්වීම ටික මොකක්ද උත්පාදනය කියන්නේ? මොකක්ද ඌර්ධෝපාතරය? මොකක්ද පරමාණුකරණය? එහෙම කරලානේ පියවරෙන් පියවර ආවේ. නැත්තම් මේ බෝන් හේබ් චක්‍ර විනාඩි 5න් ගන්නන්නත් පුළුවන්. මේ දැන් උගන්නලා ඉවරයිනේ. උඹට කරන්න බෑ. එහෙම මැජික් පෙන්වන්න බෑ මේකේ. ඒ නිසා පියවරෙන් පියවර මම මේ ටික හැදුවේ. Cu2O කිව්වන් පස්සේ මේක දැන් මුලින්ම අපි සොලිඩ් එක ගෑස් කරා. ඝනය වාෂ්ප කරලා තමයි වාෂ්පයෙන් අයනීකරණය කරන්නේ. ඊට පස්සේ තමයි පරමාණුකරණය කරලා පළමු ඉලෙක්ට්‍රෝනකරණය දෙවෙනි ඉලෙක්ට්‍රෝනකරණය. ඊළඟට මෙන්න මෙයාගේ ඍණාගයක් නිසා ඊතලේ පල්ලෙහාට එන්න ගන්න ඕනේ. හරිද? දැලිස හදන එකනේ ඍණාගයක් කියන්නේ. ඊට පස්සේ ඉතින් හෙස් නියමයේ අනුව එක පැත්තකට යන ඊතල අනිත් පැත්තට සමානයි. සංකේත දාන්නත් පුළුවන්, අගයන් දාන්නත් පුළුවන්. ඒතර මේක එක පැත්තකට යන ඊතල තමයි ඍණ 167යි කිලෝජූල් මවුලයට. මෙයා විතරයිනේ පල්ලෙහාට යන්නේ. අනිත් පැත්තට අනිත් ඔක්කොම ටික යනවා 339යි කිලෝජූල් මවුලයට වැඩි කිරීම 2 ධන. 2 වැඩි කිරීම 750යි කිලෝජූල් මවුලයට ධන. 249යි කිලෝජූල් මවුලයට ධන. ඍණ 141යි කිලෝජූල් මවුලයට ධන. ඩෙල්ටා H නෝට් Eg2 ධන. ඍණ 3244යි. ඕක සුළු කරාම දත්ත ආදේශ කරලා ලකුණු එන්නේ මෙහෙමයි. මේ chart එක අඳිනකොට හරි. ප්‍රතික්‍රියා සඳහා ප්‍රතික්‍රියා 7ක් මෙතන තියෙනවා. 4ක් 3 21යි. මේ තියෙන ප්‍රතික්‍රියා. හරි. ඊළඟට අගයන් 6 2 12යි. හරි. ප්‍රතික්‍රියා කියන්නේ මේ ක්‍රියාවලියක් නේ. මේ පියවර හරිනම් එක ප්‍රතික්‍රියාවක් හරි. බැලන්ස් වෙලා තියෙනවා. අගය කියන්නේ මෙන්න මේක. දැන් මේකට ලකුණක් ලැබෙන්නේ 2ක් කියලා 339 දෙකෙන් වැඩි කරලා තිබ්බොත්. හරි. අන්න එහෙම ලකුණු වෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ ප්‍රකාශනයේට ඒකක සහිතව ආදේශ කරනවාට 3 ධන 1යි. ඩෙල්ටා H නෝට් Eg2 සඳහා ලැබෙනවා 791යි කිලෝජූල් මහුලයට 2 ධන 1. ඒ උත්තරය අපේ අත උස්ස. යන්තම් එහෙම මෙහෙන් ඉන්නවා. ඍණ 791 නෑ. ඊළඟට මේ දැලිස ඍණාගේ නම් ඊතලේ පල්ලෙහාට තොපි ගහන්න නැති උඩට එක්කෝ. හරි. ඔය වැරදි ටික තමයි හදා ගන්න ඕනේ. 791යි එන්නේ. ඊළඟට ආයි කියන්න ඕනේ ඔක්සිජන් හි දෙවන ඉලෙක්ට්‍රෝන ලබා ගැනීම එන්තැල්පිය 791යි කිලෝජූල් මවුලයට. හරි. හරි. ආයෙත් වැඩවත හැකි බය වෙන්න එපා. එහෙනම් දැන් අද ගිහිල්ලා තෝරාගත්ත ඉලක්කගත කළ යුතු වැඩ ටිකක් ඔක්කොම නෙමෙයි. කෙමිස්ට්‍රි ඔක්කොම ඕනේ නැහැ. බෝන් හේබ චක්‍ර. නැවත බලනවා පැට්‍රිස් කරනවා. ඊළඟට එන්ට්‍රොපි ගිබ්ස් ගැන එහා පැත්ත තියෙනවා. ඉනෝගනික් වල ওই ප්‍රශ්න දෙකට අදාළ ටික. ලුවිස් ව්‍යුහ. ඔච්චරයි මේ සතියේ. හැමදාම ওই විදියට ඕක පැට්‍රිස් කරාම තමයි මේක ඔලුවට යන්නේ. මේ පේපර්ස් දුන්නම් පස්සේ කරන්න බැරි වීම ඇත්ත ඕගොල්ලෝ ප්‍රශ්නයක් තමයි. මානසිකව වැටෙන්න ඕනේද? නෑ වැටෙන්න එපා. හේතුව අර කළුතර ප්‍රසිද්ධ බාලිකා පාසලේ ගිය පාර මෙඩිසින් ගියේ එකයි හරි දෙන්නයි හරි. එච්චරවත් නැද්ද කොහෙද මම මේකම ගන්න ඉතින් නැත්තම්. හරි. කොල්ලොන්ගේ කේනම් ගියා. කොල්ලොන්ගේ 6ක් හරි 7ක් හරි ගියා. 3 දෙනෙක් මයි ළඟ හිටියා. හරි. ඒ නිසා යථාර්ථය ඕක මැජික් නෑ. ඒකට ලෑස්ති වෙන්න කාලය තියෙනවා. හරි. ළමයා වැඩ කරන්න ඕනේ. දැන් තේරෙනවනේ මෙච්චර තාක්ෂණයේ දියුණු වුණත් ඇයි A level රිසර්ච් වල මැජික් නැත්තේ කියලා. හරි. දැන් ඕන්නම් දැන් හරි මගේ එන්තැල්පි නෑ කියමුකෝ. රෙකෝඩින්ග්ස් නෑ. YouTube එකේ ඕන ගුරුවරයෙක්ගේ මේ හත්ලා උගන්වන ඒවාක් තියෙනවා. පැකේජ් එකක් දාගත්ත බැලුවා. නෑ කරන්න බෑ එහෙම. අන්න ඒකයි ප්‍රශ්නේ. හරි. මගේ එකක් වුණත් රෙකෝඩින් බලලා
ළමයා වැඩේ කරන්නේ නැත්තම් බෑ තමයි. ඊළඟට මම දැක්ක 17 පටලවගෙන මෙන්න මේ හත් ඉලව්ව ඉන්නවා කට්ටිය. අයන් ඔක්සයිඩ් iron 3 oxide Fe බවට. ඒ කියන්නේ කවුද? Fe2O3 solid ලකුණු දෙකයි. 3යි කාබන් 4යි Fe 3යි CO2 gas solid මොකද්ද ප්‍රශ්නේ කියන්නේ? iron 3 oxide Fe2O3 ඔක්සිහරණය සඳහා තුලිස් සමිකයක්. ඔය මේක කියලාම තියෙනවා Fe2O3 කාබන් මගින් යකඩ බවට ඔක්සිහරණය වන අතර කාබන් ඩයොක්සයිඩ් සෑදී. ප්‍රශ්නේ උඩ කියනවා ඒක. ඔක බැලන්ස් කරන්න තියෙන එච්චරයි. ඔක ඉගෙන ගන්න තියෙනවා වෙනම යකඩ නිස්සාරණය කියලා පාඩමක්. ලකුණු 5යි. ඔක හරිනම් 5යි. හරි. ඊළඟට ප්‍රතික්‍රියාව සඳහා 298 දී ඩෙල්ටා H0 298 කියන්නේ සම්මත තත්ත්වනේ. එහෙනම් සමීකරණේ මෙහෙම ලියවෙන්න ඕනේ. ඩෙල්ටා H0 සමානයි සිග්මා ඩෙල්ටා H0F ඵල ඍණ සිග්මා ඩෙල්ටා H0F ප්‍රතික්‍රියක. ඕක ලියනවට ලකුණු 3යි. හරි. ඊට පස්සේ මේකේ කවුද ඉන්නේ? ඵල අංගිනම් ඵල පැත්තේ F ඉන්නවා CO2 ඉන්නවා. CO2 ගේ කීයද ඍණ 393.5 කිලෝජූල් මවුලයට 3 දෙනයි. මෙයා මූලද්‍රව්‍යක උත්පාදනයේ බිඳුවයි වැඩි කිරීම 4යි ඍණ Fe2O3 ඍණ 842 කිලෝජූල් මවුලයට වැඩි කිරීම 2 ධන බිඳුවයි කිලෝජූල් මවුලට වැඩි කිරීම 3යි 2 ධන 1යි සමස්ත එකතුව කීයද 503.5 කිලෝජූල් මවුලයට. හරි ආසන්න උත්තරේ ප්‍රශ්නයක් නැහැ සුළු කිරීමේදී. මේ නෝට් නැත්තම් ලකුණු 3 නැහැ මේකේ. 2 ධන 1 කියන්නේ ඒකකය. අන්තිම උත්තරයටත් 2 ධන 1යි. 1 කියන්නේ ඒකකය. කරුණා කරලා මේක කරන්න බැරි වෙච්ච උන් එන්ට්‍රොපිය ගිබ්ස් කියන ටික චුට්ටක් අධ්‍යයනය කරන්න නැවත කියලා. ඒක තමයි ඕගොල්ලන්ගේ ලකුණු මට්ටම උඩට ගන්න. ආයි කාගෙන්වත් එන්ට්‍රොපිය ගිබ්ස් ඉගෙන ගත්තයි කියලා ඒත් පුළුවන් වෙන්නේ නැහැ. හරිද? ඔය ප්‍රශ්නේ නෑ උත්තරේ මේක තමයි. මේක ආපියුන් ඉන්නවද? ඔව් ඉන්නේ එන්නේ. ඊළඟට එන්ට්‍රොපිය සමීකරණ ලියද්දි මේ බලන්න. ඩෙල්ටා S0 සිග්මා S0 ඵල සිග්මා S0 ප්‍රතික්‍රියක ඩෙල්ටා නැත. ඩෙල්ටා දැම්මොත් වැරදි එන්ට්‍රොපියේදී. ලකුණු 3යි. එන්ට්‍රොපි කියන්නේ නිරපේක්ෂ අගයක්. අගයන් ටික පළවල 27.3යි ජූල් කෙල්විනයට මවුලයට වැඩි කිරීම 4 ධන 213.7යි කිලෝජූල් මවුලයට වැඩි කිරීම 3 ඍණ 87.4යි ජූල් කෙල්විනයට මවුලයට වැඩි කිරීම 2 ධන 5.7යි ජූල් කෙල්විනයට මවුලයට වැඩි කිරීම 3. එන්ට්‍රොපිය ජූල් වලින්ම ඉන්නේ කුඩා අගයක් නිසා. හරි. ඵල කිව්වම කවුද මේ ඵල කියන්නේ? Fe සහ CO2. Fe ට එන්ට්‍රොපියක් තියෙනවා. ඒක තමයි 27.3. CO2 ට එන්ට්‍රොපියක් තියෙනවා 213. ඒක වැඩි කරනවා 3ෙන්. ප්‍රතික්‍රියක පැත්තේ මේ දෙන්නටම එන්ට්‍රොපියක් තියෙනවා. හරි. ඕක සුළු කරාන් පස්සේ එන්ට්‍රොපිය ලැබෙනවා 558.4යි ජූල් මවුලයට කෙල්විනයට 2 ධන 1යි. මේකත් 2 ධන 1යි. තියාගන්න. හරි. මොකද ඊට පස්සේ ප්‍රතික්‍රියාව සඳහා සම්මත ගිබ්ෂෝක් ශක්තිය ගණනය කරන්න. අපි 298 දිවයින් නිසා ඩෙල්ටා G0 සමානයි ඩෙල්ටා H0 ඍණ T ඩෙල්ටා S0 503.5යි කිලෝජූල් මවුලයට ඍණ 298යි කෙල්වින් 558.4යි කිලෝජූල් මවුලයට කෙල්විනයට බෙදීම 1000යි. ඇයි ළමයි 1000න් බෙදුවේ? ඒ 1000න් බෙදුවේ. මේක කිලෝජූල් මවුලයට. නිරපේක්ෂ උෂ්ණත්වය කෙල්වින් 298යි. හැබැයි එන්ට්‍රොපි අපිට ආවේ ජූල් කෙල්විනයට මවුලයට. ජූල් කිලෝජූල් කරන 1000න් බෙදනවා.
නැතු අඩු කරන්න බෑනේ සමීකරණයක ඒකක සහ මාන අතර සම්බන්ධයක් තියෙනවානේ. ඕක සුළු කරාම පස්සේ ඕගලන්ට එනවා 337.1 කිලෝ ජූල් මවුලයට. 2.1. හරි. ඒ ටිකට මහන්සි වෙන්න එන්තැලිපි වල මූලික අර්ථ දැක්වීම ටික සහ හරිද? මේක ඇත්තටම රෙකෝඩින් නෑ මේ ටිකේ මම රෙකෝඩ් කරේ නැහැ ඒ ටිකේදී. අන්තිම හරිය කරා මම හිතන්නේ. එන්ට්‍රොපිය මැති. හරි. ඊට වඩා ඇත්තටම සාර්ථක යාළුවෙක්ගෙන් චුට්ටක් නැවත අහගන්න එක. නැත්නම් රිවිෂන් එකේ කරනකම් බලාගෙන ඉන්න එක. ඒ වань නැත්නම් YouTube එකේ ඕන තරම් ඔය එක එක සර්ලා උගන්වන හත්තිලවුත් තියෙනවා. නමුත් ප්‍රශ්න තියෙන්නේ ඒ සඳහා ගත වෙන කාලය. හැබැයි බැලුවොත් එම්බල කරන මගුලකුත් නැහැ. අන්න ඒකේ ප්‍රශ්නේ. මෙච්චරයි වෙලාව නැත්තම් දැන් කොහොමත් ඉස්කෝලේ නිවාඩුනේ. කරගන්න වෙලාව නැත්තම් යන්න එපා ඉස්කෝලේ නවත්තන්න. ඉන්න දවස් පහම ගෙදර තනියෙන් වැඩ කරන්න. ටියුෂන් පන්තිරයකට යනවනේ. පොෂා එක ප්‍රයිවට් දාන්න. ප්‍රයිවට් දැම්මයි කියලා කිසි වෙනසක් වෙන්නේ නැහැ. හරිද? එහෙම නැතුව ඉස්කෝලේ ගිහලා එන ශිෂ්‍යයා වගේ ගිහලා අන්තිමට ෆේල් වුණාන් පස්සේ පයින් ගහලා එලවන්න ඉස්කෝලේ. කිසි ප්‍රශ්නයක් නැහැ ප්‍රයිවට් දැම්මයි කියලා. ඊළඟට ආගෙන පස්වෙනි කොටස දැන් මම අද චාලකේ උගන්වද්දී උෂ්ණත්වය අනුව ඩෙල්ටා H වෙනස් වෙන්නේ නැහැ කොහොම සමහරු බය වෙලා බලන් හිටියා. ඩෙල්ටා H උෂ්ණත්වය අනුව වෙනස් වෙන්නේ නැහැ කියලා උගන්වන්නේ මෙන්න මෙතනදී. මොකද්ද? ඩෙල්ටා G සමානයි ඩෙල්ටා H ඍණ T ඩෙල්ටා S. දැන් අපිට අරක ඩෙල්ටා G ආවේ කීයද? 337.1යි නේ. කියන්නේ මේක ස්වයන් සිද්ධ නෑනේ. ස්වයන් සිද්ධ වෙන්න ඕක ඍණ වෙන්න එපයි. අපි මොකද්ද එතකොට කරන්නේ? අපි උපකල්පනය කරනවා ඩෙල්ටා G සමානයි බිඳුව නම් බිඳුව තමයි සීමාව. බිඳුව නම් උපකල්පනය කරාම එනවා T ඩෙල්ටා S සමානයි ඩෙල්ටා H කියලා සම්බන්ධයක්. එතකොට T සමානයි ඩෙල්ටා H බෙදීම ඩෙල්ටා S. දැන් මේ වෙන උෂ්ණත්වයක්මයි ඉන්නේ. ඒ වෙන උෂ්ණත්වයට අපි ඩෙල්ටා H කියලා ආදේශ කරන්නේ කලින් අගේමයි. ඇයි? උෂ්ණත්වය අනුව වෙනස් වෙන්නේ නැති නිසා. 503.5යි කිලෝ ජූල් මවුලයට ඩෙල්ටා S සඳහා 558.4යි කිලෝ ජූල් මවුලයට 1000න් වැඩි වෙනවා. මෙන්න මේක මේ 558.0 තියෙන ජූල් වලින් ඒක 1000න් බෙදුවම පස්සේ කිලෝ ජූල් කරන් උඩට ගියාම 1000න් වැඩි වෙනවා. අන්න එතකොට අපිට එනවා 901.7යි කෙල්වින්. හරි. ආගින්න. බලමු මතකද අද කරපු අද මතකද? මෙන්න බලන්න පාඩම් අතර තියෙන සම්බන්ධය. මතකද චාලකේ පටන් ගනිද්දි මම මෙහෙම එකක් ඇන්දා. ඩෙල්ටා H ඩෙල්ටා S ඩෙල්ටා G මේ සම්බන්ධතා පේපර්ස් කරලා ප්‍රශ්න කරලා අරෙන්න වෙන විදියකින් බණ දේශනා කරයි කියලා කරන්න බෑ. හරි. ළමයාන සර් එන පොරක් කියලා මිනිස්සයා පොර තමයි උගේ හොඳ වාහන තිබ්බයි කියලා ළමයා වැඩ කරන්නේ නැතුව මේ වැඩේ කරන්න බෑ කවදාවත්. අපිටත් තියෙන හොඳ වාහනයක වෙනම කතාවක්. හරිද? ආගෙන මතකද මම මෙතන ලිව්වා මෙයා ඍණ නම් මෙයා ධන නම් අනිවාර්යෙන් මොකද්ද? ඍණ. මෙයා ධන නම් මෙයා ඍණ නම් අනිවාර්යෙන්ම ධන. දෙන්නම ධන නම් ඍණයි ධනයි දෙකම ඉහළ උෂ්ණත්වයේ ස්වයන් සිද්ධයි. දෙන්නම ඍණ නම් ඍණයි ධනයි දෙකම පහළ උෂ්ණත්වයේ ස්වයන් සිද්ධයි. ඔය ගානේ ඩෙල්ටා H මොනාගයක්ද? ධනාගයක්. ඩෙල්ටා S මොනාගයක්ද? ධනාගයක්. මෙන්න සම්බන්ධය. දෙන්නම ධන වුණාම ඩෙල්ටා G බිඳුව කියන්නේ ධනයි ඍණයි දෙකටම නැති අවස්ථාව. 901යි. මෙන්න අර සීමාව. දැන් මෙතන කියනවානේ දෙන්නම ධන වුණාම ඉහළ උෂ්ණත්වය කියලා. මොකක්ද ඉහළ උෂ්ණත්වය? 901.4 වඩා වැඩි උෂ්ණත්වය. හරිද? ඒ නිසා මේක ස්වයන් සිද්ධ වෙන්නේ 901.4 වඩා ඉහළ උෂ්ණත්වයේදී. ඒක ලියනවට ලකුණු 2යි. උෂ්ණත්වය අනුව ඩෙල්ටා S වෙනස් නොවේ කියන එකට ලකුණු 2යි. මාගින් එක දානවා, රෙකෝඩින් එකක් දානවා. කන්වර්ට් කරලා දාන්න ටික දවසක් යයි. ඒක තමයි කතන්දරේ. හැමදාම කියනවා වගේ යාළුවෝ තව කියලා එකතු කරගන්න පේපර් එකට රිවිෂන් එකට තියරි ක්ලාස් එකට. මොකද යම් සීමාවකට පස්සේ මම ගන්න එක නතර කරනවා. තව කල් තියෙනවා ඒකට. උඹලා මුලින්ම වැඩ කරපල්ලා. මෙච්චරයි දිනන්න ඕන නම් දිනන්න යුද්ධ පිටිය ගැන දැනගෙන ඒ විදියට මහන්සි වෙන්න. බයිලා නෙමෙයි. වැඩේ හරියට යෙදෙන්න. එකතු කරලා බලන්න නැද්ද ලකුණු? බලන්න තරම් දෙයක් නැද්ද?